ඉදිරිය වෙත යමු සැවොමා පෙර මග ජය ගමු සැමදා ඉදිරියටම යමු පෙර මග ජය ගමු ජය අපගේ සැමදා මිටිකම් ඉවත දමා වාද වේද දුරලා නුව සලසන මෙහෙවරයි සුවසිත සහනගෙන දීමයි අප සතු වගකීම එයයි දිනේවා ඒ සෑම දිනේ සිතින් අත්වැල් බැඳ යමු නොපමා මුනිජයින් සතුටගෙන දීමයි සත්‍ය ධර්මයයි යුතුයකමයි අප සතු වගකීම එයයි දිනේවා එය සෑම දිනේ දිනේවා ගුණ ජය සතුට නාමේ ඉදිරිය වෙත යමු සැවොමා පෙර මග ජය ගමු සැමදා ඉදිරියටම යමු පෙර මග ජය ගමු ජය අපගේ සැමදා නොසැලී බාධක නොතකා නොසිතා ජය සතුට නාමය ලොවරන්දා දිනේවා සෑම දිනේ දිනේවා ගුණ ජය සතුට නාමේ දිනේවා එය සෑම දිනේ දිනේවා ගුණ ජය සතුට නාමේ වෙලාව පස්තර දෙක පසුවී මිනිත්තු 19යි මේ විදිහට ඔබ සම්බන්ධ වෙන්නේ Good News Radio එකත් එක්ක. ඉතින් කොහොමද හැමෝටම ප්‍රාර්ථනා කරනවා සුබ සන්ධ්‍යාවක් කියලා. කවිදු ආටත් සුබ සන්ධ්‍යාවක්. සුබ සන්ධ්‍යාවක් කිෂ්මි. හරි ඔන්න ඉතින් Good News Radio අපි හරියටම සතියන්තය ඔයාලා දන්නවා ඔයාලගේ ගෙදරට අපි එනවා කියලා Good News Radio එකත් අරගෙන හරියටම හවස 2 ඉඳගෙන හවස 5 වෙනකන් කවිදු. හැබැයි අද නම් ඔන්න අපිට හරියටම දෙකට ඉන්න බැරි වුණා. ඔව් ඉතින්
සීලිගම ගුණජය සතුට පදනම අද සෙනසුරාදා දවස කියන්නේ ඊටව කාර්යබහුල දිනයක්. අන්න ඒ නිසාමයි අපිට නියමිත වෙලාවට මේ වැඩසටහන ආරම්භ කරන්නට හැකියාවක් ලැබුණේ නැද්ද? ඒත් එක්කම තාක්ෂණික දෝෂයක් හටගත්ත අපිට. ඉතින් ඒ නිසා තමයි පොඩි වෙලාවක් පරක් වුණේ අපි ඔයාලට කතා කරන්න හිතුවක් දන්නේ කවිඳු අපි ආ දෙන්නේ නැති වෙයි කියලා. ඔව් එහෙම එන්නේ නැතුව ඉන්නේ. අපි වැඩසටහනට අනිවාර්යයෙන්ම සෑම සෙනසුරාදා දිනකම පස්වරු 2 සිට පස්වරු 5 දක්වා කාලය තුල ඔබට සජීවීව අහුම්කම් දෙන්න අපි අනිවාර්යයෙන්ම ගුණජය සතුට පදනම තුල අනිවාර්යෙන් ක්‍රියාකාරී කරනවා. ඉතින් ඔන්න අදත් අපි ආවෙත් තියෙනවා Good News Radio එක අතරගෙන ආරාධනා කරනවා හැමෝටම සතියන්තේ මේ වෙලාව ඔයාලගේ ඉදිරියට වෙලා ඉන්නව වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කොහරි යන ගමන් අපි වහගෙන ඉන්නවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මොනවා හරි දෙයක් කරන ගමන් අපි වහගෙන ඉන්නවා වෙන්න පුළුවන්. මේ මොනවා කරත් ආරාධනා කරනවා පසරු 5 වෙනකන් අපි වහගෙන ඉන්න. අපි ඔයාලගේ මනසට කතා කරන්න වගේම ඔයාලගේ මුවගට සිනහවක් ගේන්න සූදානම්. ඔව්. හරි අපි කවිඳු Good News Radio පළවෙනි වරට අහන කෙනෙක් ඉන්නවා නම් කල්පනා කරේ මොකද්ද මේ Good News Radio කියන්නේ? එහෙම කල්පනා වෙනවනේ අපි අලුත් වෙබ් රේඩියෝ නාලිකාවක්. එතකොට අපි කියමු මොකක්ද Good News Radio කියන්නේ කියලා. Good News Radio නාලිකාව කියලා කියන්නේ ඇත්තටම Good News Radio නාලිකාව කියන්නේ අනිකුත් රේඩියෝ නාලිකා දෙස බලනකොට හාත්පසින්ම පොඩ්ඩක් වෙනස් රේඩියෝ නාලිකාවක්. හේතුව මොකද කියලා කිව්වොත් මම හිතන්නේ අනිකුත් රේඩියෝ නාලිකා ගත්තම දේශපාලනය විවිධ දුක සිතන සිදුවීම් මේ ආදී බොහෝ දේවල් ප්‍රචාරය වෙනවා. නමුත් Good News රේඩියෝ නාලිකාව කියලා කියන්නේ සමාජයේ හොඳ තොරතුරු පමණක් යහපත් වූ තොරතුරු පමණක් ඔබ වෙත තිරින කරන නාලිකාවක් විදිහට තමයි අපිට මේ Good News රේඩියෝ නාලිකාව හඳුන්වන්නට පුළුවන් වෙන්නේ. ඉතින් ඒ නිසා My Good News Radio අපි හැමදාම ඔයාලත් එක්ක ආදරෙන් සම්බන්ධ වෙන්නේ මේ දේවල් කතා කරන්න. ඉතින් අද තාක්ෂණික දෝෂ බොහෝමයක් සිදුවෙන බවට අපිට ආරංචි වෙනවා. ඉතින් මොනව කරන්නද කවිඳු නේද අපි වැඩ කරන්නේ තාක්ෂණයත් එක්කනේ. ඉතින් තාක්ෂණයත් එක්ක වැඩ කරද්දී අපිට පොඩ තාක්ෂණික දෝෂයන් එනවා. ඉතින් ඒ තාක්ෂණික දෝෂයන් එද්දී අපි ඒවට මුහුණ දෙන්න ඕන. අනිවාර්යයෙන් අපේ ජීවිත ගමනේ ඉදිරියට යනකොට ඕනතරම් බාධක අභියෝග කොතරම් වෙනවද නේද? ඉතින් ඒ සියලුම බාධක අභියෝග ජයගෙන අපි අපේ ඉලක්කය කරා කොහොම හරි ළඟා විය යුතුමයි. බාධක අභියෝග කියද්දී අපේ මුල් වැඩසටහන අද කවිඳු ගැමි සතුට. ගැමි සතුටත් එක්ක අද සවිශේෂී චරිතයක් අපිත් එක්ක එකතු වෙලා ඉනවා. බාධක කම්කටොළු තියෙන තැන ඉඳලම අපි ගැමි සතුටත් එක්ක එකතු වෙන්නේ. එහෙනම් අවස්ථාව ලබා ගමු. මොකද ටිකක් අපි පරක් වෙලා පටන් ගත්ත නිසාම අපි ඉක්මනට අපේ ප්‍රෝග්‍රෑම් සෙග්මන්ට් වලට යමු. හරි. දිගටම අපි වහගෙන ඉන්න අපි යනවා ඔන්න ගැමි සතුට සෙග්මන්ට් එකත් එක්ක එකතු වෙන්න. අපි Good News Radio වෙලාව පසරු 2 පස්සේ වී මිනිත්තු 22යි. අයිබෝවන් හැමෝටම සුබ සන්ධ්‍යාවක් කියලා ප්‍රාර්ථනා කරනවා. ගැමි සතුට තුලින් මම ඇවිත් ඉන්නවා අදත් ග්‍රාමීයව නිර්මාණය වුණු ගැමි සතුටක් ගැන ඔයත් එක්ක කතා කරන්න. කවිදුත් මමත් දෙන්නම ඉන්නවා නේද? ගැමි සතුට සෙග්මන්ට් එකෙන් එකතු වෙන්න. ඉතින් කවිදු අද දන්නවද මැදරිට ඇවිත් තියෙන චරිත කවුද කියලා කවිදු? නැහැ. විශ්මි අක්කම අපි පැහැදිලි කරලා දෙමු අද කවුද කවුද ඇවිත් ඉන්නේ කියලා. මොකද කවිඳු නෙමෙයි ඒ චරිතෙත් එක්ක කලින් කතා කරේ මම. ඒ නිසා ඔන්න ගුණජය සතුට පදනමෙන් බිහිවෙච්ච ග්‍රාමීයව සාර්ථක වෙච්ච චරිතයන් ගැන තමයි ගැමි සතුට සෙග්මන්ට් එක හරහා අපි කතා කරන්නේ. මොකද මේ Good News Radio සංකල්පය සහ සමාජයට මේ Good News Radio තිලින කරන්නේ ගුණජය සතුට පදනමෙන්. එහෙමත් නැත්නම් Foundation of Goodness තුලින්. ඒ ඉදිරිපත් කරද්දී මේ ගුණජය සතුට පදනම තුලින් සාර්ථක වෙච්ච තම ස්වෝත්සාහයෙන් සාර්ථක වෙච්ච
චරිතයන් අපි ඇගයීමට ලක් කරන good news radio එකට අරගෙන එනවා. එහෙම අරගෙන ආපු චරිතයක් තමයි අද ඇවිත් ඉන්නේ මැදිරියට. අපි තාමත්ම ගෞරවයෙන් ආදරයෙන් පිළිගන්නවා මුලින්ම මම නම විතරක් කියන්නම්. අය තමයි නමින් රම්‍යා ප්‍රියදර්ශිනී මහත්මිය. අයිබෝවන් ඔබට. අයිබෝවන් මිස්. ඉතින් රම්‍යා ප්‍රියදර්ශිනී කවිදු මේ රම්‍යා ප්‍රියදර්ශිනී කියන්නේ ගෘහණියක් තමයි. මුලින්ම ඇගේ කතාව පටන් ගන්නේ දරුවන් තිදෙනෙකුගේ ආදරණීය මවක්, ඒ වගේම ආදරණීය සැමියෙකුගේ ආදරණීය භාර්යාවක් සහ ඊට එහාට ගියාම ගෘහණියක් විදියට. හරිද? හරි. ඊට පස්සේ කාලයක් යද්දි මම කල්පනා කරනවා මගේ ස්වාමි පුරුෂයා සේවය කරන්නේ අපේ ආරක්ෂක අංශයේ යුද ගුවන් හමුදා නිලධාරියෙක් විදිහට ජාතික වීරයෙක් විදිහට මගේ සැමියා සේවය කරනවා. ඒතකොට කරලා දැන් නම් ඔන්න මේ වෙද්දි නම් සැමියා සේවය විශ්‍රාම ගිහින් තියෙන්නේ. හැබැයි කලින් මම මේක පටන් ගනිද්දි සැමියා සේවය කරනවා. විශ්‍රාමම තමයි. ඒතකොට සැමියාත් දැනට ආපිකෝයිකේ මේ බ්‍රාන්ච් මැනේජර් ආපිකෝයිකේ බ්‍රාන්ච් මැනේජර් විදියට වැඩ කරනවා. එතකොට මම තමන්ගේ දරුවන් වෙනුවෙන් ලොකු කැපකිරීමක් කරගෙන ගෙදර හිටපු ගෘහණියක්. හැබැයි මම කල්පනා කරනවා අද ආර්ථික තත්ත්වයන් එක්ක මේ රටේ පවතින තත්ත්වයන් එක්කලා ස්වාමි පුරුෂයාගේ විතරක් මේ ලබා ගන්න වැටුප තමන්ගේ පවුලේ නඩත්තුවට ප්‍රමාණවත් වෙන්නේ නැති අවස්ථා බොහොමයක් එනවා. ඒක ඕන කෙනෙකුට උපද දෙයක්. අද එක මිනිහෙක් ගන්න එක පුද්ගලයෙක් ගන්න වැටුමක් ප්‍රමාණවත් නැහැ පවුලක් පාලනය කරන්න. මොකද පාසල් යන වයසේ දරුවන් තිදෙනෙක් ඉන්න නිවසක්. එතකොට මම කල්පනා කරනවා මොකද මං කරන්නේ? ඊටත් එහා මම නිකන් ගෙදරට වෙලා ඉන්න නිසා මොනා හරි මං දෙයක් කරන්න ඕනේ කියලා හිතනවා. ඒ හිතලා මම තෝරගන්නවා මම මොකක් හරි පාඨමාලාවක් කරන්න ඕන. වයස මම එහෙම හිතද්දී හරියටම වයස කීයද බලන්න කියන්න. අවුරුදු 42. අවුරුදු 42 දී පාඨමාලාවක් හදාරන්න හිතනවා කියන්නේ එක ටිකක් අපහසු දෙයක් කවිඳු. අනිවාර්යයෙන්. දැන් කවිඳුට මං කිව්වොත් හෙට ගිහිල්ලා පාඨමාලාවකට යන්න ටිකක් කැමැත්තෙන් යනවද? නැහැ නේද? මොකද අපිට ඉස්කෝලේ කාලේ ඉඳලා ඉගෙන ගන්න පාඨමාලාවක් කියලා චුටා අයියෝ ආයෙ ඉගෙන ගන්න ඕනි කියන එක ඔලුවට එනවා. හැබැයි මම අවුරුදු 42 දී පාඨමාලාවක් කරන්න හිතනවා. බලන්නකො හිතිල්ල. ඒ හිතලා මම එනවා ගුණ ජයසතුට පදන මේ සීනිගම අතිවිශිෂ්ටතා මධ්‍යස්ථානයේ කාන්තා අභිවෘද්ධි මධ්‍යස්ථානයට. ඒ ඇවිල්ලා කාන්තා අභිවෘද්ධි මධ්‍යස්ථානයේ තියෙන මොකද්ද පාඨමාලාව මුලින්ම හදාරන? බෑග් පාඨමාලාව රංජිනී ගුරුමානියන් යටතේ පවත්වනු ලබන බෑග් පාඨමාලාවට සහභාගී වෙන මම ඉදි කට්ටකට නූලක් හරියට දාගන්නේ කොහොමද කියලාවත් දැනන් ඉන්නේ නැහැ. හැබැයි මොන හරි කරන්නත් ඕන. ගෙදර නිකන් ඉන්නේ ඔය වගේ දේවලින් තමයි මම ඕකට එන්නේ. අවසානයේදී බෑග් පාඨමාලාවේ දැන් සයමාසික සහතික පත්‍ර ප්‍රදානෝත්සවයක් තියෙනවා. මාස 6 කම්ප්ලීට් වුණාට පස්සේ මෙන්න මේ මාස 6න් පස්සේ සර්ටිෆිකේට් එක එහෙමත් නැත්නම් සහතික පත්‍රය ලබා ගන්න කලින්ම මම මේ බෑග් මැසීමේ ව්‍යාපාරයක් ආරම්භ කරනවා. එතකොට මුලදී ඇය බෑග් මැසීමේ ව්‍යාපාරයක් ආරම්භ කළා. ඇය තවමත් දන්නේ නැහැ නිවැරදිව කොහොමද ව්‍යාපාරයක් ප්‍රවර්ධනය කරන්නේ, කොහොමද ඉදිරියට ඒවා ගැන මූලික දැනුමක් නැතිවත් ඇය කොහොම හරි ඇයගේ සුවේ ශක්තියෙන් පටන් ගන්නවා බෑග් මසන්. මේ බෑග් උණු කැවුම් වගේ යන්නත් ගන්නවා. මොකද දන්නවද? අදිෂ්ඨානයයි වීරයයි කැපවීමයි බලාපොරොත්තුවයි තියෙනවා නම් කරන්න බැරි දෙයක් නැහැ කියලා ඇය ඔප්පු කරනවා. අවසානයේදී ඇය පාට 6 මාසික මේ බෑග් මහන් ඉගෙන ගන්න ආපු 6 මාසික පාඨමාලාව ඉවර වෙන්නත් කලින් දවසේ ආදායම කීයක් හොයනවද කියන්න බලන්න රම්‍යා ප්‍රියදර්ශිනී මහත්මිය. මට පොඩ්ඩක් අපි දෙහිගෙඩ ටිකක් විතර එහෙම කපලා තමයි ඕක දැනගන්න ඕන. මොකද ලාංකික ප්‍රජාවනේ එහෙනම් චුට්ටක් අර එහෙම එකක් තියෙනවනේ නේද? නේද කවිදු? අනිවාර්යයෙන්. හරි රම්‍යා මහත්මිය. සහතික පත්‍රය ලබා ගන්න කලින් රුපියල් කීයක් හොයන්න දාවේ මේ අපි පටන් ගමු එතනින්. මං පටන් ගත්තති මම ඇත්තටම මැෂින් එකක්වත් මට තිබුණේ නැහැ. මැෂින් එකක් නැතුව ඉදි කටුවකට නූලක් මහලා කෙනෙක් නෙමෙයිනේ මම. මම බෑග් පාඨමාලාවට ඇවිල්ලා මාස 3කින් තමයි මම මහත්තයාට මම කිව්වා බෑග් මහන්න යනවා නම් මට මැෂින් එකක් නම් ඕනේ කියලා. ඊට පස්සේ එයා ඇත්තටම මට මැෂින් එක අරන් දුන්නා කියපු තැනින්ම හොයලා අපි මැෂින් එක ගත්තා. අරගෙන මම හිමීට තමයි පුරුදුනේ ඉතින්. හිමින් පුරුදු වෙලා මම කල්පනා කරේ මම
මොකද මගේ දරු 3 දෙනෙක් ඉගෙන ගන්න වයසේ ඉන්න නිසා අපේ වියදමක් තියෙනවා. මොකද විශ්‍රාම වැටුපෙන් අපිට ලොකු දෙයක් කරන්න බැහැනේ. මහත්තයාගේ මුදල් වලින් මම බස් එකේ එන ගාස්තුව වුණත් ඉතුරු කරන්න තමයි මම බැලුවේ. මොකද මට එහෙම හරි හයියක් වෙන්න මං හරි ආසයි පවුලට. බෑග් මහන්න පටන් ගත්තේ. ඉතින් මට මුලින්ම මම පටන් ගත්තේ ලන්ච් බොක්ස් එක මේ ලන්ච් බෑග් එකකින්. ලන්ච් බෑග් එක මගේ නංගිට තමයි මම ඉස්සෙල්ලාම දුන්නේ. මොකද එයා වැඩ කරන්නේ මේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලය නිසා. මොකද මට හිතුණා එයාගේ මාර්ගෙන් මට කරගන්න පුළුවන් වෙයි කියලා. ඇත්තටම කිව්වොත් ගොඩක් ඒ සහයෝගය මට දවසින් දවස දියුණුණා. ඉතින් ගොඩක් මට උදව් කරන අය තමයි මගේ වටේ හිටියේ. වචනෙන් හරි උදව් කරපු අය තමයි. මොකද ඒ බෑග් ගිනියන කවුරුවත් ආපස්සට මට රිටර්න් නම් ඇවිල්ලා නැහැ. හැමෝම කියන්නේ ගොඩාක් හොඳයි, හොඳට කරලා තියෙනවා, ෆිනිෂින් එක ගොඩක් හොඳයි එහෙම කියලා. ඉතින් මම ඔන්ලයින් හරහා මගේ නංගි කෙනෙක් මාව යොමු කරා අන්තර්ජාලය හරහා රීසේල් කරන එයාලගේ යාළුවෝ ඉන්නවා. මොකද මම තාම අලුත්නේ. මම පුංචියට පටන් ගත්ත කෙනෙක් නිසා මට දුර ගමනක් යන්න බෑ. මොකද මං බලන් ඉන්න වෙනවා අවුරුදු ගාණක් එතකොට. ඒ නිසා නංගි කිව්වා අක්කේ මගේ පේජ් එකේ ෆලෝවර්ස්ලා 6000ක් ඉන්න. අක්කට පුළුවන් මේ මහන බෑග් ටික මට දෙන්න, මම යා උදව් කරන්නම් කියලා. මම එහෙම තමයි පටන් ගත්තේ. ඇත්තම කිව්වොත් මම මුල දැනටත් එහෙම තමයි. අපේ හැමදේම වෙනස් වෙනවානේ. 13000ක් වගේ මම එක දවසකට හොයලා තියෙනවා මගේ මේ ව්‍යාපාරයෙන්. දැනටත් මම බෑග් 5ක් මම කරෝතින් මට 10000කට එහා හොයන්න පුළුවනි. රුපියල් 300ක් හොයන්න ආපු කෙනා නේද මේ 13000ක් හොයාගන්නේ කවිදු කතා කරමු. ඔව් ඉතින් ඇත්තටම සමාජයේ සිටින කාන්තාවන් දැස බැලුවෙන් පස්සේ මෙතුමිය ඒ කාන්තාවන් අතරින් වීර කාන්තාවක් විදිහට තමයි අපිට පේන්නේ. ඉතින් මෙතුමිය ගුණජය සතුට පදනමේ බෑග් පාඨමාලාව හදාරන්න එනකොට එතුමියගේ දැනුම මම හිතන්නේ බිඳුවේ මට්ටමේ ඉඳලා අද වෙනකොට ඒ පාඨමාලාව හැදෑරීමත් සමග එතුමිය සාර්ථක ව්‍යාපාරයක් දක්වා තමන්ගේ ගමන රැගෙන ගොස් තිබෙනවා. ඉතින් ඇත්තටම ඕනම ව්‍යාපාරයක් දියුණු වෙන්න නම් සාර්ථක නිම කිරීම, ඊට පස්සේ ගුණාත්මක භාවය, සාධාරණ මිල, නිර්මාණශීලීත්වය මේ කියන සියලුම ගුණාංග තිබෙන්න ඕනේ. මම පොඩි ප්‍රශ්නයක් අහන්න කැමතියි. ඔබතුමියගේ දැන් මේ කුඩාවට පටන් ගත්ත ව්‍යාපාරය තුළ මේ ගුණාංග ඔබ තුමිය ඒ විදිහටම පවත්වාගෙන යනවද? ඔව් ඇත්තටම අද සමාජෙත් එක බැලුවාම ගොඩාක් වියදම් දරන්න වෙනවනේ හැම කෙනාටම. පවුලක් බැලුවොත් ඒ දරුවන්ට වියදම් කරන්න ඕන. කොච්චර රස්සාවල් කරත් අපි ඉතුරු කරන්න මම බැලුවේ මං සාධාරණ වෙන තරමට මගේ භාණ්ඩේ ගුණාත්මක බවත් මං වැඩි කරගෙන මොකද මං ලොකු ගානකට යනවට වැඩිය මම කල්පනා කරේ මට මුලදී මට පාඩු වුණත් මම සාධාරණ දෙයක් කරනවා කියන එක තමයි. ඒක දිගටම අදට නෙවෙයි තව ඉස්සරහට වුණත් මම ඒ දේ විදිහටම රැක ගන්නවා. අනිවාර්යයෙන්. අපි ඕනම ව්‍යාපාරයක් කරනකොට සාධාරණව නියමිත ගුණාත්මක භාවයෙන් සාර්ථක නිම කිරීමකින් මේ ආදී කියන ගුණාංග වලින් යුතුව ව්‍යාපාරයක් අපි කරොත් අනිවාර්යෙන් ඔබට සාර්ථක ව්‍යාපාරයක් කරගෙන යන්නට හැකියාව ලැබෙනවා. ඒ වගේම මම අහන්න කැමතියි ඔබතුමියගෙන් දැන් මේ ව්‍යාපාරය සඳහා ඔබතුමිය ගුණජය සතුට පදනමට එනකොට දැනුමක් තිබුණේ නැහැ. නමුත් එතනින් දැනුම අරගෙන ඔබතුමිය මේ ව්‍යාපාරය පටන් ගත්තයින් පස්සේ එතනින් එහාට මේ ව්‍යාපාරය තුලදී උදව් කරපු අය ඉන්නවද? ඔව් ඇත්තටම මම මතක් කරනවා මගේ මහත්තයා එයා තමයි මට කපලා දෙන්නේ ඔක්කොම කරන්නේ වැඩ ඇරිලා ඇවිල්ලා ගොඩාක් උදව් කරනවා එයා මට ශක්තියක් වෙන හැමතිස්සෙම මං වැටෙන හැම වෙලාවකම මං ඉක්මනින් සැලෙන කෙනෙක් එයා ඒ උනාට එයා ඒක තේරුම් අරගෙන හැමදාම ලොකු ශක්තියක් විදියට
මේ මට යා උදව් කරන ගොඩක් උදව් කරනවා මගේ පවුලේ කට්ටියගෙන් උදව් හම්බෙන මගේ නංගිගෙන් ගොඩක්ම පුංචි අම්මා කෙනෙක් කෙනා යගේ දුවගෙන් හම්බෙන වචනෙන් හරි හම්බෙන දේ මට හිතෙනවා මම කවදා හරි දවසක මට නෙමෙයි මගේ දරුවෙකුට වුණත් මං ආසයි මගේ නම කියන්නේ ඒක ඇති උනේ ඇත්තටම ගුණජය සතර පදනම නිසා කියන එකත් කියන්න ඕනේ. දැන් ඔබතුමිය පවසන ආකාරයට ඔබතුමිය මෙතරම් දුරක් පැමිණියේ ගුණජය සතුට පදනමේ මේ බෑග් පාඨමාලාවේ හැදීරම තුරින්. ඉතින් අපි දැනගන්න කැමතියි ඔබතුමිය ඇතම් අවස්ථාවලදී වෙනත් පාඨමාලා හදාරන්නට පුළුවන් වෙනත් ආයතනවල ක්‍රියාකලාපය දැකලා තියෙන්න පුළුවන්. ඒ අතරින් බලනකොට සීනිගම ගුණජය සතුට පදනමේ මේ පාඨමාලා පිළිපදව ඔබතුමියට කියන්න යමක් ඇති. ඔව් ඇත්තටම මට කියන්න තියෙන දැන් මං ගෙදරදී ආවේ මගේ මේ වයසත් එක්ක මොකද ලස්සන කතාවක් තියෙනවා ඒක මේ වෙලාවේ කියන්න බෑ දිග වැඩි නිසා මේ මම ආවේ මගේ වයස මේ අවුරුදු 42කට මොනවද කරන්න පුළුවන් කියන එක විතරයි. එතකොට ඒ ඇවිල්ලා මම බෑග් පාඨමාලාව කරද්දි මට මගදිම හිතුනේ මොනවා හරි දෙයක් කරොත් මට අඩියක් හරි ඉස්සරහට තියන්න පුළුවන් කියලා. මම මුලින්ම එනකොට මං හිතේ අනේ මට අවුරුදු 10ක් කලින් මට එන්න උනා නම් කියන එක මට හිතුණා. ඒ වුණාට මම ඇවිල්ලා මම දැන් හිතන්නේ මම අවුරුදු 15ක් විතර ආපස්සට ගිහින් කියලා තමයි මට දැන් හිතෙන්නේ. 10ට වඩා තවත් 5ක් මම එකතු කරලා ආපස්සට ගිහින් වගේ දෙයක් තමයි. මොකද මම ගෘහණියක් විදියට මගේ මහත්තයා ගුවන් හමුදාවේ ඉන්න කාලේ ගොඩක් ඒගොල්ලෝ අපි එක්ක රැඳෙන්නේ නැහැ. මම දරුවොත් එක්ක දරුවෝ බලාගෙන තමයි ගෙදර හිටියේ. මොකද ගෙදරින් පිට මට කිසි දෙයක් කරන්න නිදහස තිබුණාට අපි මේ කියන්නේ අපේ වගකීමක් කියලා දෙයක් තියෙනවානේ. වගකීම ඉහෙලින්ම ඉෂ්ට කරා කියලා මම කොහොමද දන්නවා. ඒ නිසා මම කෝස් මේ අවුරුදු ගාණක් ගිහිල්ලත් ආවේ කෝස් එක මේ බෑග් පාඨමාලාව හදාරන්න මම මේ පහුවෙත් ඒකයි කියන්නේ මට පදනම ගැන කියන්න තියෙන ඇත්තටම ගොඩක් හොඳ දෙයක්. මොකද වයස විශේෂයි වයස. අපි හිතමු අපි වෙන තැනක ඕන තැන්වල තියෙනවා වයස අවුරුදු 20ට අඩුයි, එක්ක අවුරුදු 30ට අඩුවෙන් ජොබ් එකකට ගියත් එහෙමනේ ගන්නෙ. එතකොට අපිට මේ වගේ දෙයක් අපි කිසි දෙයක් නොදැන අපි මේ වගේ අපිව මේ අපිට උගන්නලා එතකොට අපිව ඇත්තටම මොටිවේට් කරනවා හැමතිස්සෙම. මොකද අපි ඉස්සරහට යන දවසින් දවස මොනවා හරි දෙයක් අපේ හිතට දෙනවා ඉස්සරහට යන්න. ඒක මේ ගුණජය සතර පදනමේ තියෙන විශේෂත්වය එකයි ඇත්තටම ගොඩක්ම ඒක තව කෙනෙකුගේ ජීවිතයක් එළිය කරන්න තියෙන හොඳම තෝතැන්නක් කියලා මම කියනවා. ගුණජය සතුට පදනම මිනිස්සුන්ගේ ජීවිත එළිය කරන්න, නව ව්‍යවසායකයන් බිහි කරන්න, දක්ෂතා වලින් පිරිපුන් පිටිසක් බිහි කරන්න හොඳ තෝතැන්නක්. හරි. එතකොට දැන් මේ ව්‍යාපාරේ පටන් අරගෙන ඉස්සරහට යද්දී කොහොමද දැන් මෙහෙමනේ මනුස්සයට තියෙන කාලේ මනුස්සට මාර විදිහට අනිත් අය ලං වෙන්න උත්සාහ කරනවා. ගොඩක් නෑදෑයෝ ඉන්නවා, යාළුවෝ ඉන්නවා. එතකොට හැබැයි මුකුත්ම නැතුව අපි ඉඳෙද්දී අපිට කිසි කෙනෙක් නෑනේ. නෑදෑයෙකුත් නෑ, යාළුවෙකුත් හරියට නෑ නේද? ඔබට කොහොමද පෙරහා පසු තත්ත්වය ගැන? කියන්නේ ව්‍යාපාරය පටන් ගන්න කලින් තත්වය සහ දැන් කොහොමද සමාජීය පිළිගැනීම පසුබිම? මොකද අපි මේක ගෘහණියන්ට දෙන්න ඕන පණිවිඩයක්. අර මට කවුරුත් නෑ, මට මුකුත් නෑ කියනවට වඩා මට කවුරුත් නෑ, මට මුකුත් නෑ, හැබැයි මම කට්ටිය හදා ගන්න අතට මට මුකුත් තියෙන්නත් ඕන. ඒකට යන්න හොඳ ධෛර්යයක් තියෙන්නත් ඕන. කොහොමද දැන් ව්‍යාපාරය පටන් ගන්න කලින් සමාජයේ නෑදෑයෝ යාළුවෝ කට්ටියකින් ලැබුණු කමෙන්ට් සහ දැන් වෙද්දි කොහොමද පිළිගැනීම? ගොඩක් අය හිතන්නේ මම ගෙදරට කොට වෙච්ච ජීවිතයක් ගත කරේ. ඒ කියන්නේ නිදහස නැතුව නෙමෙයි. නමුත් දරුවන්ගේ වැඩයි මහත්තයාගේ වැඩයි එක මං ගෙදර නිකන් හිටපු කාන්තාවක්. අඩු ගන්න මිදුලවත් අතු ගන්න විදියක් නැහැ. මොකද මම ඉන්නේ කුලියටනේ, කුලී නිවසක නිසා. ඒ නිසා මට දැන් ඒ වුණාට දැන් මගේ මේ නිෂ්පාදන දැක්කලා බෑග් එකක් දැක්කට පස්සේ ගොඩක් අක්කියවට හොඳට මහන්න පුළුවන්. මේ හරි මේවා දාන්න පුළුවන්. වාට හොඳ බ්‍රෑන්ඩ් එකක් හදා ගන්න පුළුවන් කියලා. හැබැයි හැමෝම
දකින්න අය මට දැන් විශ් කරන මට හරි සතුටුයි ඒකට. මොකද මේ මම ඉස්සෙල්ලා මං ගැන කතාවේ මං ගැන මට කියනකොට මට හරි ආඩම්බරයක් දැනෙනවා. මං කොහෙද මෙච්චර කල් හිටියේ කියලා වගේ. ඉතින් මට ඇත්තටම වචනෙන් හරි උදව් තමයි තියෙන්නේ. එහෙමයි. ඉතින් ඔන්න බලන්න අද වෙදුවා කොහෙද හිටියේ කියලා අහන තත්ත්වයට ඇවිල්ලා කලින් නම කියද්දි අඳුරගත්තේ ගෙදරට වෙලා බබාලගේ වැඩ කරන් ඉන්න අම්ම කෙනෙක්. එහෙම නැත්නම් ගෘහණියක්. හැබැයි දැන් මෙද්දේ හඳුන්වන්නේ දක්ෂ ව්‍යාපාරික කාන්තාව දක්ෂතා තියෙන කෙනෙක් කොහෙදවා හිටියේ කියන තත්ත්වයට ඇය ඇවිත් තියෙනවා. එතකොට මේක දිගට කරගෙන යද්දී බාධක කම්කටොළු. ඒවා ඉතින් සාමාන්‍ය දේවල් නේ ගෙදරට වෙලා නිකන් හිටියත් බාධක කම්කටොළු තියෙනවා. ඒක මිනිස්සු හරියට අඳුරගන්න නැති එකයි තියෙන ගැටලුව. කොහොමද බාධක කම්කටොළු වලට ෆේස් කරේ? සමහර විට අමුද්‍රව්‍ය නැති වෙන්න පුළුවන් බෑග් මහන්න. එතකොට හිතට බයක් එන්න පුළුවන් මුලදී මං කාටද මේවා සේල් කරන්නේ? කාටද මම මේවා සේල් කරන්නේ කියලා. එතකොට කවුරු මේවා ගනීද? මගේ ව්‍යාපාරය සාර්ථක වෙයිද? එතකොට කරගෙන යද්දී බාධා එන්න පුළුවන්. ඒවට කොහොමද ශක්තිමත්ව මුහුණ දුන්නේ? එහෙම සුන්දර තැන් නැද්ද ජීවිතේ? බාධක මැදින් ඉස්සරහට ගියපු අවස්ථාවක් ව්‍යාපාරය එක්ක ජීවිතේ එක්ක. මට මහත්ය උදව් කරපු නිසා මුල්මය පැත්ත ලොකුවට ගියේ නැහැ. එයා තමයි මට ශක්තියක් වුණේ මුලින්ම. එතකොට මට මම මහ පුතේ දැකලා තමයි කට්ටිය මගෙන් ඉල්ලුවේ. එතකොට මං එතන ඉඳලා තමයි මම පටන් ගත්තේ ඉල්ලුමට සැපයුම තමයි මගේ තාම තියෙන්නේ. එහෙම තමයි. ඒ කියන්නේ ඉල්ලුවම තමයි මහන්න ගන්නේ. මහලා ෂොප් එකක් දාන්න අයිඩියා එකක් නැහැ. ලොකු ආසාවක් තියෙනවා. ඒක හීනයක් වෙලා තින්නේ දැන් නම්. ෂොප් එකක් දාගන්න. ඒක හීනයක් වෙනවා. ජීවිතේ බලාපොරොත්තු තමන්ගේ තියෙන ආශාවන් ඉලක්ක අපි සිහිනයක් කරගන්න ඕනේ. එතකොට ඒ සිහිනේ සැබෑ කරගන්න අපි උත්සාහ කරන්න ඕනේ. එහෙම නේද? කොහොමද බබාලගෙන් හම්බෙන සහයෝගය? දැන් අම්මා බෑග් මහන වෙලාවට ඇවිල්ලා බබාලා දැන් මේ ගෘහණියෝ හිතනවානේ මගේ බබාලා තුන් දෙනාත් එක්ක නම් මේක කරන්න බෑ. මෙයාලා ඇවිල්ලා මේ මැෂින් එක ASCII ඉඩි කට්ටා තියන ගනි. එහෙම කියලා අම්මලා දැන් සමහර තැන්වලදී අම්මලා අපිට හම්බ වෙනවා. අයියෝ මුකුත් කරන්නේ නැති හොඳට දක්ෂ අම්මා කෙනෙක්. අනේ බෑ බබාලා එක්ක කරන්න අමාරු. යාළගේ ඉස්කෝලේ වැඩත් එක්ක ගෙදර වැඩත් එක්ක බබාලාත් එක්ක මැෂින්ස් තියාගන්න බෑ. එහෙම කියන අම්මලා ඉන්නවා. එතකොට රම්‍යා ප්‍රියදර්ශිනී මොකක්ද ඒ කතාවට දෙන උත්තරේ? මම නම් අපේ ගෙදර අපේ දෙවනි පොඩි පුතා නූල් පුරවනකොට අනේ අම්මේ මට දෙන්න පුරවන්න මම පුරවලා දෙන්නම්. එහෙම කියලා මට කපනකොට සහයෝගය දෙනවා. හැමෝගෙම උදව් හම්බ වෙනවා මට. ඒ කියන්නේ ඔයා මුලදී බබාලගේ වැඩ අතපසුවේ එහෙම කියලා බය වුණේ නැද්ද ව්‍යාපාරය ආරම්භ කරද්දී? මුලදී මං ඒ ගෙදර වැඩ විතරයිනේ මම කරගෙන හිටියේ. මට වෙන දෙයක් ගැන මගේ ඔළුවට ඇවිල්ලා තිබුණේම නැහැ. ඒ නිසා දැන් නම් මං කොහොම හරි වැඩ ඉවර කරලා මේකත් ආසාවෙන් කරගෙන යනවා. කරගෙන යන බබාලගෙනුත් ඒකට සහයෝගයක් තියෙනවා. ලැබෙනවා. බබාලගේ වැඩ කටයුතු පසු වෙනවද? නෑ එහෙම නෑ. මං ගෙදරමනේ ඉඳන්නේ කරන්නේ. පාසල ඉඳන් ඒ කටයුතු බැලන්ස් එකේ කරගෙන යනවා. කවද? ඔව් විශ්මි. ඇත්තට දැන් මේ මෙතුමිය කියපු දේවල් අහනකොට එතුමිය දරුවන් තුන් දෙනෙක්ගේ මමක්. එතකොට බොහොම වගකීම් සහගත තත්වයක තමයි එතුමිය ඉන්නේ. ඉතින් ඒ අතරතුර නෑ බෑ කියන වචනෙන් මිදිලා එතුමිය අද වෙනකොට තමන්ගේ ජීවන ගමන සාර්ථක කරගෙන තියෙනවා. ඉතින් දැන් සමාජයේ බොහෝ කාන්තාවන් ඉන්නවා. අපි කාන්තාවන් විදිහට අපිට මේ වගේ ව්‍යාපාර කරන්න ශක්තිය නැහැ, දැනුම නැහැ. ඉතින් මේ වගේ හිතන අයට ඔබතුමියට කියන්න දෙයක් ඇති. කොහොමද ඒගොල්ලන්ගේ ජීවිතය සාර්ථක කරගන්න ගමන් මඟ ඉදිරියට ගෙන යන්න කියලා? ඇත්තටම කියනවා නම් මමත් හිටියේ අර ලිඳේ ඉන්න ගෙම්බා වගේ. මොකද කතා කරන්න එළියට සමාජයේ ගැවසෙන කියන්නේ පොඩි බයක් තිබුණා. ඇත්තම කියන්න ඕනනේ. එතකොට සමහරට අපේ තිබුණ හැකියාවන් වලට ඉස්සරහට එන්න බැරි වෙන්නේ අපි මගේ තිබ්බ ඒ දුර්වලකම වෙන්නේ නැති. දැන් ඒ වුණාට මට වෙලා මට හිතෙනවා දැන් මට බය නැහැ. මගේ නිර්මාණයක් අරගෙන මට කඩේකට ගිහිල්ලා උනත් අහන්න පුළුවන් මේක ගන්න පුළුවන්ද කියන තැනට මම දැන් මගේ හිතින් මම ලොකු ශක්තියක්
මේ ඇවිත් තින්නේ. ඉතින් මම කියන්නේ අනිත් අයටත් අපි හැමදාම හිතා හිටියොත් හැමදාම එකම තැන තමයි. චුට්ටක් අඩියක් උස්සලා පොඩ්ඩක් බලන මේ මූදේ ඉන්න එක මාළුවා නෙවෙයි මට මම වගේ මහාන අය තව ඉන්න පුළුවන්. එතකොට මං මහාන ක්‍රමයට හැමෝටම මහන්න බෑ. මගේ නිර්මාණ හැමෝටම ගන්න බෑ. ඒ නිසා මම එකක් හදාගන්න අපිටම පුළුවන් කියන එක මම ඇත්තටම මම ඒක විශ්වාස කරනවා මේ. ඔව් දැන් එතුමිය වයස අවුරුදු 40 ගණනක් යනතුරුම එතුමිය දන්නේ එතුමියට මේ බෑග් මැසීමේ ක්‍රියාවලිය නිවැරදිව කරන්න පුළුවන් කියලා. නමුත් එතුමිය මේ පදන මේ පාඨමාලාවට සම්බන්ධ වීමත් සමග තමයි එතුමිය මේ ආකාරයෙන් එතුමියගේ හැකියාව ඉහළ නංවාගෙන මේ ආකාරයෙන් එතුමිය සාර්ථක ගමනක් අරපලා තියෙන්නේ. ඉතින් දැන් මම අහන්න කැමති මේ බෑග් නිර්මාණය පිළිබඳව කතා කරනකොට ඔබතුමිය වෙනත් කෙනෙක්ගේ බෑග් අනුකරණය කරනවද? එහෙම නැත්නම් ඔබතුමිය නිර්මාණය ඔබතුමියගේම කියලා නිර්මාණයක් ඉදිරිපත් වෙනවද ඒ බෑග් පාඨමාලාව? මේ ක්‍රියාකාරී සම්බන්ධ. ඔව් ඇත්තටම කියන්න ඕනේ අපේ බෑග් පාඨමාලාවේ ගුරුතුමිය ගැන අපිට හැමදේම රංජනී හේරත් මිස් තමයි මිස් හැමදේම මහන තැන ඉඳලා මැෂින් එකේ පුතේ මේක කරන්න මේ විදිහට කරන්න නූලක් පැටළුණත් මොනවා දෙයක් වුණත් මිස් අපිට මුල ඉඳලා හැමදේම කියලා දුන්නද බෑග් වුණත් මම මොනවා හරි නිර්මාණයක් අලුත් නිර්මාණයක් කරොත් මම මිස්ට යවනවා හැමදාම මට මිස්ගේ එක දෙයක් තියෙන මිස් කියන පුතේ ඔයා හොඳ ඔයත් ලස්සනයි ඔයාගේ වැඩත් ලස්සනයි එහෙම කියලා. ඉතින් මම නිතරම ගුරුතුමිය අනුකරණය කරනවා. ගුරුතුමිය කියපු දේට මම මගේම නිර්මාණත් කරන වෙලාවල් තියෙනවා. ගොඩක් මේ මිස්ගේ අනුදැන් කියන්නේ මිස් උගන්නපු දේ ඉස්සරහට අරගෙන ඊට එයින් මගේ නිර්මාණත් එකතු කරලා අලුත් නිර්මාණ කරනවා. හරි. ඉතින් එතුමිය මේ විදිහට තමයි තමන්ගේ ජීවන ගමන සාර්ථක කරගෙන තිබෙන්නේ. ඉතින් විශ්මි අපි සූදානම් දැන් මේ පාඨමාලාව පිළිබඳ බොහෝ දේවල් කතා කරා. අපි සූදානම් ඊළඟට පුංචි ගීතමය විරාමයකින් අනුතරව නැවතත් මේ හා සම්බන්ධ වන්න. Hello, it's me. I was wondering if after all these years you'd like to meet to go over everything. They say that time's supposed to heal ya, but I ain't done much healing. Hello, can you hear me? I'm in California dreaming about who we used to be when we were younger and free. I've forgotten how it felt before the world fell at our feet. There's such a difference between us and a million miles. Hello from the other side. I must have called 1,000 times to tell you I'm sorry for everything that I've done. But when I call, you never seem to be home. Hello from the outside. At least I can say that I've tried to tell you I'm sorry for breaking your heart, but it don't matter. It clearly doesn't tear you apart anymore. Hello, how are you? It's so typical of me to talk about myself. I'm sorry. I hope
you well. Did you ever make it out of that town where nothing ever happened? It's no secret that the both of us are running out of time. So hello from the other side. I must have called 1,000 times to tell you I'm sorry for everything that I've done. But when I call, you never seem to be home. Hello from the outside. At least I can say that I've tried to tell you I'm sorry for breaking your heart. But it don't matter, it clearly doesn't tear you apart anymore. I must have called 1,000 times to tell you I'm sorry for everything that I've done. But when I call, you never seem to be home. Hello from the outside. At least I can say that I've tried to tell you I'm sorry for breaking your heart. But it don't matter, it clearly doesn't tear you apart anymore. වෙලාව පස්වරු 2 මිනිත්තු 52යි. ඔයාලා මේ විදිහට අහගෙන ඉන්නේ Good News Radio ගැමි සතුට සිග්මන්ට් එක. ඉතින් අද කවිඳුත් මමත් ගැමි සතුට සෙග්මන්ට් එකෙන් කවිඳු අරගෙන ආවේ රම්‍යා ප්‍රියදර්ශිනී මහත්මියගේ කතාව. ඉතින් කවිඳු අපි දැන් ගොඩාක් දේවල් අයතුලින් ඉගෙන ගත්තා, කතා කරා. ඉතින් අයගේ මම මෙන්න මේ මහානා දැන් වයස අවුරුදු 42 දී තමයි බෑග් පාඨමාලාවක් මම හදාරන්න ඕනේ කියලා කිව්වේ. ඒ කිව්වේ ඇයි? එකපාරට මේ බෑග් එකක් හදන්නත් හේතුවක් තියෙන්න එපයි. රම්‍යා ප්‍රියදර්ශිනී මහත්මිය කොහොමද ගුණජය සතුට පදනමත් එක්ක සම්බන්ධ වුණේ? ඇයි එන්න හිතුනේ? ඒක ඇත්තටම ලස්සන කතාවක්. මගේ පුතා එක්ක තමයි, මොකද එයා O level ලියලා ගෙදර A level පටන් අරන් තිබුණේ නැහැ. නිකන් ගෙදර ඉන්න හින්දා එයා ආස නිසා කේක් පේස්ට්‍රි පාඨමාලාවට එන්න ඕනි කියලා එයා එක්කරගෙන ආවේ අම්මා කෙනෙක් විදියට. එයාව එක්කරන් ආවේ මම. එයාව එක්කරන් ආවේ. ඒකරන් ඇවිල්ලා මොකද මේ කාන්තාවන්ගේ පාඨමාලානේ ගොඩක් තිබුණේ. ඉතින් පුතා කිව්වා මේ ඕපනින් එකෙත් ඉඳලා ගෙදර ගිහිල්ලා කිව්වා අනේ අම්මත් යන්කෝ මේ තව කෝස් තියෙනවනේ කරන්න එහෙම කියලා. මං කිව්වේ මේ වයසත් එක්ක මේ මොන කෝස්ද පුතේ ගෙදර දැන් මම මේ ගෙදර මේ ඉන්න වෙලාවනේ බණක් භාවනාවක් කරගෙන කියලා කිව්වේ. එතකොට ඕක මගේ මහත්තයාට ඇහිලා මහත්තයා කිව්වේ
වයස කියන්නේ ඉලක්කමක් විතරයි. වයස ගැන හිතන්න එපා. මොකද්ද දැන් තියෙන පාඨමාලා කියලා. මොකද මම දරුවොත් ඉස්කෝලේ ඇරලා එන හින්දා මං ඔයලා බැලුවාම ඇත්තටම තිබුණේ බෑග් පාඨමාලාව. අඟහරුවාදා උදේ 9 ඉඳලා 12 වෙනකන්. මම ඉතින් එහෙම තමයි සම්බන්ධ වුණේ මම. ඉතින් ඔන්න මුලින්ම තමන්ගේ ආදරණීය පුතාව කොහොම හරි මේ කේක් ප්‍රේස්ටි බේකරි පාඨමාලාවට එවන්න ඕනේ හින්දා තමයි මම උදෑසන කාලේ තිබ්බ පාඨමාලාවක් තෝරාගෙන ඒ පාඨමාලාවට සහභාගී වෙන්නේ. එතකොට සහභාගී වුණ මුල් සතිය මොකද හිතුනේ පාඨමාලාවට? ඇත්තටම ගෙදරින් යන් ආවේ දැන් ප්‍රයෝජනයක් තියෙන දෙයක් ඕනනේ. මට මැෂින් එකක් නැහැ, මට මාන්න බෑ. එතකොට මට කරන්න දෙයක්වත් නැහැනේ. මං ආවේ ඇත්තටම පුතාව පුරුදු කරලා ගෙදර නවතින්න තමයි මම ඇත්තම ඒක තමයි ආවේ. මුල් දවසේ මොකද හිතුනේ? මුලින්ම දවසේ ලොකු ආසාවක් ආවා. මොකද මිස් මහලම අපිට ප්‍රායෝගිකවම පෙන්නවනේ මේ කපලා මහන විදිය. ඉතින් ඇත්තටම ඊළඟ දවසේ එන්න ආසාවක් ආවා. ඉතින් ඔන්නේ ආපු ගමන තමයි මේ විදිහට ඇවිත් එන්නේ කවිඳු. අපි අවසන් වශයෙන් අයකින් ප්‍රශ්නයක් අහමු ගුණජය සතුට පදනම ගැන සහ මේ පවත්වන සේවාවන් කුශල් ගුණසේකර මහත්මයා මේ කරගෙන යන කාර්යය පිළිබඳව ඇය දකින්නේ කොහොමද? ඇත්තටම කුසිල් ගුණසේකර මහත්මයාගේ මේ දැවැන්ත වැඩසටහන මේ ලොකු ආදර්ශයක් කියලා මම කියනවා. මොකද මම ගත්ත දැනුම ගනිපු දෙල් මොකද ගුණජය සතුට පදනමට පය තියන්නෙම පිළිවෙල පිරිසිදුකම විනය කියන දේ හැමදේම තියෙන තැනක් මෙතන. මං මාස 6ක් පුරාවට හිටියේ ඒ වගේ තැනක. මොකද මේකේ තියෙන මේ සංකල්පයම සමාජයේ දෙන ලොකු දෙයක්. මොකද මගේ පුතා නැත්නම් මගේ දරුවෝ අනිත් අයට උනත් මම මේක තවත් ඉන්නවනම් මේ වගේ දරුවන්ට මේ වගේ තැනකින් මේ වගේ සේවාවක් ලබා ගන්න ඇත්තටම මේ ලොකු හයියක් කියලා මම. මොකද සම්පූර්ණ පාඨමාලාවන් කරන්නේ නොමිලේ. අපි කෝස් එකකට වියදම් කරොත් මොකද මගේ පුතා කරපු කෝස් එක ගැන බැලුවාම 1.30ක් 1,30,30,000ක් ඒ කෝස් එකේ වටිනාකම. නමුත් දරුවා නොමිල කරා වගේම මමත් දැන් නොමිලෙම ඒක ඉගෙනගෙන මම දැන් ව්‍යවසායිකාවක් විදියට පවුලට හයියක් වෙන්න මමත් දැන් කියන්නේ රැකියාව නොකර ගෙදර ඉඳගෙන හම්බ කරන්න පුළුවන් තැනට ඇවිත් තියෙන්නේ. ඇත්තටම පදනම මේ ගුණජය සතුට පදනම නිසා කුෂ්ඨ ගුණසේකර මැතිතුමාට ගොඩාක් පිං කියන එක තමයි කියන්නේ. තවත් මේ වගේ පවුල් වලට එළිය දෙන්න එතුමාට ශක්තිය ධෛර්යය ලැබෙන්න කියලා මං ඉත සිතින්ම ප්‍රාර්ථනා කරනවා. හරි. ඉතින් ඔන්න අවසන් වශයෙන් රාමයා ප්‍රදර්ශනි මහත්මිය අයට දැනුණ අයට හෘදයාංගම දැනෙන සිතුවිල්ල කවුරුත් කියපු දෙයක් නෙමෙයි, කවුරුත් කියවන දෙයක්වත් නෙමෙයි, අයටම දැනෙන සිතුවිල්ල ඇයි ඉදිරිපත් කරා. එහෙනම් ගැමි සතුට සෙග්මන්ට් එකත් එක්ක අපි සමුවරන් යන්න කමින්ද සූදානම් වෙන්නේ. අද දවසේදී ඔයාලත් එක්ක මේ විදිහට කතා කරේ ගුණජය සතුට පදනමේ සීනිගම අති විශිෂ්ටතා මධ්‍යස්ථානයේ සයමාසික බෑග් පාඨමාලාව සාර්ථකව නිම කළ රාම්‍යා ප්‍රදර්ශනී මහත්මිය ඇයි අපි ගැමි සතුට සෙග්මන්ට් එකට ගෙන්නන්න හේතුව අය අපේ සාර්ථක චරිතයක්. ඒ සාර්ථක චරිතයක් විදිහට අපි අයව හඳුන්වන්නේ මොකද? සයමාසික පාඨමාලාවේ සහතික පත්‍ර ප්‍රදානයේ ප්‍රථමව අය එයින් ලබාගත් දැනුමින් ඇයගේම ව්‍යාපාරයක්, ඇයගේම බෑග් ව්‍යාපාරයක් ආරම්භ කරන්නට ඇයට හැකියාව ලැබුණා. ඒ ගෘහණියක් විදිහට සිතපු ගෘහණියක් විදිහට ඉඳපු රාම්‍යා ප්‍රදර්ශනී මහත්මිය අද නැගී එන ව්‍යවසායිකාවක් විදිහට අපට හඳුන්වන්න පුළුවන්. ප්‍රාර්ථනා කරන ඔබතුමියට ඉදිරි අනාගතයට හොඳ බ්‍රෑන්ඩ් එකක්, Tamanට මාවේනික වෙච්ච හොඳ බ්‍රෑන්ඩ් එකක් සමාජයට මුදා හරිමින් හොඳ ව්‍යවසායිකාවක් බවට පත් වෙන. මම කැමති ව්‍යාපාරික කාන්තාවක් කියනට වඩා ව්‍යවසායිකාවක් කියලා හඳුන්වනවට. මොකද ව්‍යවසායිකාවක් කියන්නේ තම සහයෙන් නැගී එන කාන්තාවක්. ඉතින් නැගී එන කෙනෙක්ට තමයි ව්‍යවසායිකාවක් කියන්නේ. ඉතින් ඇය ව්‍යවසායික කාන්තාවක්
ප්‍රාර්ථනා කරනවා ඉදිරි අනාගතයේදී ලංකාවෙනුත් එහාට ගිහිල්ලා ජාත්‍යන්තර තලයට ඔබගේ නිෂ්පාදනයන් යොමු කරන්නට තරම් ඔබට ශක්තිය ධෛර්ය වාසනාව ලැබෙන්න කියලා ඉදිරියටත් ගුණජය සතුට පදනම ඔබත් එක්ක ඉන්නවා. ඔබට ඔබ වැටෙන තැන්වලදී හයියෙන් අල්ලගෙන අපි ඔබව ඉස්සරහට එක්කගෙන යනවා. බොහොමත් ස්තුතියි මිස්. හැමදාම ගුණජය සතුට පදනම දිනෙන් දින දියුණු වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. හරි. එහෙනම් ඔන්න ගැඹි සතුට සෙග්මන්ට් එකෙන් කවිඳු අපි සමුගෙන යන්නට තමයි අපි සූදානම් වෙන්නේ. ඉතින් කමිතු කිව්වා වගේම අපි එහෙනම් ගිහින් එන්නම්. හැමෝටම ප්‍රාර්ථනා කරනවා ගැමි සතුට අහගෙන ඉඳපු හැමෝටම ලැබෙන සෙන්ස්රාදත් අපි මේ වගේ සාර්ථක චරිතයකින් ඔයාලව හමු වෙමින් බලාපොරොත්තු වෙන රම්‍යා ප්‍රදර්ශනී මහත්මියට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙමින් අපි යනවා. එහෙනම් ගැමි සතුටෙන් සමු අරගෙන හැමෝම පරිස්සමෙන් සතුටින් ඉන්න කියලා ආරාධනා කරනවා. දිගටම අහගෙන ඉන්න Good News Radio තවත් අපූර්ව සෙග්මන්ට් එකක් ඊළඟට එන්න ඉන්නවා. ගැමි හදගස්ම ග්‍රාමීයව ගැහෙන හදගස්මක් ගැන අදත් ඔන්න ගැමි හදගස්මෙන් කියන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අපි වහගෙන ඉන්න අපි දැනට යනවා ගැමි සතුටෙන් සමු අරගෙන හැමෝටම සුබ සතියක් ආයිබෝවන්. අහසට සොඳුරුද සඳකෙ තරම් ගසකට සොඳුරුද මලකෙ තරම් සයුරට සොඳුරුද රලකෙ තරම් එතරම් මිහිරි ඔබ මට නම් හිත මැද පෙම්බරකම් සගවා යන එන මග ඉඟි පිඟි කරමින් හොඳ නැහැ කරන හින්දම තුන්යම නින්දක් මට නැතුවා තිස්සෙම මංවට දැවටෙනු කුමටද අහන්න මට හිතුනා සුන්දර වත හින්දම තුන්යම නින්දක් මට නැතුවා තිස්සෙම මංවට දැවටෙනු කුමටද අහන්න මට හිතුනා සොඳුරුද මහට ඔබ කෙතරම් අන්සතු මලකට ඇයි ලොබකම් සෙනෙහස සොඳුරුයි ලොබ හැමකල් හිමි නැති වූ සඳ වේලත ඇබුල් පැල්ලක් කර බැඳ කැන්දන් යන්නට සත්තයි සිහිනක මා සිටියා කන්දක් තරමට සිතුවේ ඇයි ඔබ පිළිදුන් විදින මං යනවා පැල්ලක් කර බැඳ කැන්දන් යන්නට සත්තයි සිහිනක මා සිටියා කන්දක් තරමට සිතුවේ ඇයි ඔබ පිළිදුන් විදින මං යනවා අහසට සොඳුරුද සඳකෙ තරම්
රසකට සොඳුරුද මලකෙ තරම් සයුරට සොඳුරුද රලකෙ තරම් එතරම් මිහිරි ඔබ මට නම් හිත මැද පෙම්බරකම් සගවා යන එන මග ඉඟි පිඟි කරමින් හොඳ නැහැ කරන ඔය තගකම් දුටුවොත් වෙන අය වෙයි නපුරක් වෙලාව පසරු 3 පසුවේ මිනිත්තු 5යි. ඉතින් මේ විදිහට ඔයාලා අහගෙන ඉන්නේ good news radio දිගටම අපි වාගෙන ඉන්න කියලා අර්ථනා කරනවා. අපි තවත් අපේ සෙග්මන්ට් එකකට යන්න තමයි මේ හදන්නේ. අයිබෝවන් සියලුම දෙනාට නදත් අපි ඇවිත් ඉන්නවා සති අන්තය ඔයාලගේ ගෙදරට ගැමි හදගැස්ම සෙග්මන්ට් එකත් එක්ක තමයි ඔයාලා මේ විදියට එකතු වෙන්නේ. ඉතින් දවසේදී ගැමි හදගැස්ම සෙග්මන්ට් එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා තවත් අපේ සුන්දර ගම්මානයක් ගැන. ග්‍රාමයන්හි පන නැගින හදගැස්ම තමයි මේ ගැමි හදගැස්ම සෙග්මන්ට් එක තුලින් අපි කතා කරන්නේ. එතකොට මේ ගැමි හදගැස්ම සෙග්මන්ට් එක තුලිය අන්තර්ගත වෙන්නේ මොනවද කියලා ඔයාලා කල්පනා කරනවා වෙන්න පුළුවන්. මං කියන්න මොනවද කියලා අන්තර්ගත වෙන්නේ. ඉතින් අපි සාමාන්‍යයෙන් ගැමි හදගැස්ම සෙග්මන්ට් එකේ අරගෙන ඉන්නේ ගුණජය සතුට පදනමනේ මේ good news radio කරන්නේ. එතකොට ගුණජය සතුට පදනමේ අපි මධ්‍යස්ථාන බිහි කරලා තියෙනවා ග්‍රාමීය ගම්වල ලංකාව පුරා දැනට අපේ village heartbeat empowerment center කියලා මධ්‍යස්ථාන 18ක් ක්‍රියාත්මක වෙනවා. ඉතින් මේ මධ්‍යස්ථාන 18න් ඒ අදාළ ග්‍රාමයන්හි ඉන්න දුවදරුවන්ට, වැඩිහිටියන්ට, කාන්තාවන්ට මේ බාල මහලු හැම දෙනාටම සේවාවන් සිදු කරනු ලබනවා. ඉතින් මෙන්න මේ මධ්‍යස්ථානයක් අපේ අලුතින් මේ විදිහට දැනට සති දෙකකට පෙර ආතුව විවෘත කරන ලැබුවා මහියංගනේ අපගේ ගැමි හදගැස්ම මධ්‍යස්ථානයේ මහියංගනේ අපේ VHG සෙන්ටර් එක. ඉතින් සුවිශේෂීනේ මහියංගනේ කිව්වම මහියංගනේ කියන්නේ ග්‍රාමීයව අපේ ලංකාව තුල සුවිශේෂී ජන කණ්ඩායමක් ජීවත් වෙන ගම්මානයක්. ඉතින් මේ මෙන්න මේ මහියංගනේත් අපි මේ VHG සෙන්ටර් එක නිර්මාණය කරේ දඹානේ. මේ දඹාන කියව ගමන් අපිට මතක් වෙනවා අපි අපේ රටේ ජීවත් වෙන ජාතීන් පිළිබඳව වර්ගීකරණය කරද්දී සිංහල, දමිළ, මුස්ලිම් වර්ග ආදිවාසී කියලා කියනවා. එතකොට මෙන්න මේ ආදිවාසී ජනතාව ජීවත් වෙන ප්‍රධාන ගම්මානයක් තමයි මේ මහියංගනේ දඹාන කියන ගම්මානය. ඉතින් ඔන්න අපි ගුණජය සතුට පදනම කියන ජාති ආගම් ભેද කුල මල මේ කිසිම දෙයක් නැතක සමාජයට පුළුල් මෙහෙවරක් කරන ආයතනයක්. ඒ නිසා තමයි ජාති ભેදයකින් තොරව අපි ආදිවාසී ගම්මානයටත් මෙන්න මේ VHG මධ්‍යස්ථානයක් විවෘත කරනු ලැබුවේ. ඉතින් ආදිවාසී ගම්මානයේ මිනිස්සුත් දැන් ටික සමාජයට විවෘත වෙමින් පවතින කෙනෙක් නොරහසක්. ඒ වගේම තමයි අපේ රටේ අපිට පෙන්වන්න පුළුවන් අපෝලෝ සංස්කෘතියක් ගැබ් වෙච්ච ස්ථානයක් තමයි මේ දඹාන කියන්නේ. ගොඩාක් විදේශ සංචාරකයන්ගේ ආකර්ෂණය දිනාගත්ත ගම්මානයක්. ඉතින් එකී නොකී ගොඩාක් තැන් තියෙන ඒ වගේම ඊටමත් දක්ෂ පිරිසක් නිර්මාණශීලීව සහ වෙනස්ම ජීවන රටාවකට හුරු වෙච්ච පිරිසක් තමයි මේ දඹාන කියන ගම්මානයේ අවත ජීවත් වෙන්නේ. ඉතින් මේ මහියංගනේ දඹාන කියන ගම්මානයේ බිහි වෙච්ච අපේ ගැමි හදගැස්ම මධ්‍යස්ථානය ගැන තමයි අද දවසේදී ගැමි හදගැස්ම තුලින් මම කතා කරන්නේ. ඉතින් ආරාධනා කරනවා හැමෝටම අහගෙන ඉන්න ගැමි හදගැස්ම මම විශ්මී වෙලාව පස්වරු 3 පසුවී මිනිත්තු 9යි.
about sunrise? What about rain? What about all the things that you said we were to gain? What about killing fears? Is there a time? What about all the things that you said was yours and mine? Did you ever stop to notice all the blood we shed before? Did you ever stop to notice this crying earth, this weeping shore? What we've done. What about all the peace that you pledged your only son? What about flowering fields? Is there a time? What about all the dreams that you said was yours and mine? Did you ever stop to notice all the children dead from war? Did you ever stop to notice this crying earth, this weeping shore?
වෙලාව පස්වරු 3:05 මිනිත්තු 15යි මේ විදිහට ඔබ සම්බන්ධ වෙලා ඉන්නේ Good News Radio ගැමි හදගැස්ම වැඩසටහනත් එක්ක. ඉතින් අද අපි කතා කරන්නේ ගැමි හදගැස්ම වැඩසටහන තුළින් මහියංගනයේ දඹාන ගම්මානයේ ජීවත් වන අපේ ආදිවාසීන් ගැනත් එක්කම අපේ දඹාන ගම්මානයේ අභිනවයෙන් විවෘත වුණු ගැමි හදගැස්ම මධ්‍යස්ථාන ආශ්‍රිතව ගම්මානය ගැන. ඉතින් මං කියවනේ මුලින්ම දඹාන ගම්මානයේ ජීවත් වෙන්නේ ගෞත්‍රික ජනතාව. ඉතින් අපේ රටේ සුවිශේෂී සංස්කෘතියක් තියෙනවා මොවුන්ට. ඉතින් මේ දඹාන ගම්මානයේ ජීවත් වෙන මිනිස්සුන්ගේ ජීවිතය සාමාන්‍ය මිනිස්සුන්ට වඩා වෙනස්. ඉතින් ඔවුන් වෙනත් පුද්ගලයන්ට වඩා හරි අද්විතීයයි කිව්වොත් මන් නිවැරදි. මොකද ඔවුන් වෙනස් ලෙස සිතන්න උත්සාහ කරනවා. ඒක බලන්න නම් ඔවුන් එක්කම පොඩි කාලයක් ඉන්න වෙනවා. ඉතින් ඒත් එක්කම තමයි ඔවුන් වැඩ කරන ආකාරය හරිම වෙනස්. ඔවුන් අරමුණු වලට යන විදිය, ඔවුන්ගේ අරමුණු සාමාන්‍ය පුද්ගලයොත් එක්ක ගත්තම වෙනසක් තියෙනවා. ඒ වගේම ඔවුන් යමක් දැස බලන ආකාරයත් සාමාන්‍ය ජනතාවත් එක්ක ගත්තම වෙනසක් තියෙනවා. මේ දඹානේ ජීවත් වෙන ආදිවාසී ජනතාව කෙටියෙන්ම කිව්වොත් ඔවුන් යමක් තේරුම් ගන්න ආකාරය ටිකක් වෙනස්. ඒ නිසා අපිට කවදාවත් මේ ගමේ මිනිස්සු මේ දඹාන කියන ගම්මාන ජීවත් වෙන ආදිවාසී මිනිස්සු එක්ක අනිත් අය සංසන්දනය කරන්න බෑ. එහෙම සංසන්දනය කරන්න යන්නත් එපා. මොකද ඕන් වෙනම ජීවන රටාවකට ජීවත් වෙන ජන කණ්ඩායමක් නිසා. හැබැයි මේ පුද්ගලයන්ගේ සංස්කෘතිය ඉවසිලිවන්තව අධ්‍යයනය කරන කෙනෙක් නම් ඔයාට රසවත් තොරතුරු ගොඩාරියක් මේ සංස්කෘතියෙන් හොයාගන්න ඉගෙන ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි මේ ආදිවාසී ජනතාව හරිම විනෝද ජනක පුද්ගලයන්. ඔවුන් ඉතාමත්ම අවංකයි. ඔවුන්ට ගහ බැනගෙන මරාගෙන ලබා ගන්න බොරු කර ලබා ගන්න ලොකු දෙයක් නෑ. ඔවුන්ගේ ජීවිතය හරිම සරලයි. එතකොට ඒ වගේම ඔවුන් ඉතාමත් බුද්ධිමත් සහ ප්‍රඥාවන්තයෝ කිව්වොත් මම නිවැරදි. මම ඒ ඇයිද කියලා අමුතුවෙන් කියන්න ඕනේ. මොකද ඔවුන් දඩයම් යුගයේ ඉඳලම පැවතගෙනදී ඔවුන් අදටත් ඔවුන්ගේ ආහාර වේල් සාදා ගන්නට නිපදවා ගන්නට ඔවුන් දරන බුද්ධිමත් බව ප්‍රඥාවන්තකම අපිට එතනින් මතු වෙනවා. ඒ වගේම ඔවුන් ඉතාමත් ශක්තිමත්. ඒකත් අපිට අමුතුවෙන් කියන්න ඕනේ. වනාන්තරයක ජීවත් වෙන්න. එතකොට ඇත්තටම සාමාන්‍යයෙන් නගරබදව ග්‍රාමීයව ජීවත් වෙන අයට වඩා ඔවුන් ඉතාම ශක්තිමත්. ඒ වගේම ඔවුන්ට ඕනෑම ප්‍රශ්නයක් මොහොතකින් අමතක කරලා සිනාසෙන්න පුළුවන් පුද්ගලයෝ තමයි මේ දඹාන ගම්මානයේ ජීවත් වෙන්නේ කියලා අපිට අපේ වාර්තාකරුවෝ මේ ලිපිය සඳහන් කරලා තියෙනවා. අපිත් හොයලා බැලුවට පස්සේ ඇත්තටම ආදිවාසී ජනතාව ගැන ගත්තොත් ඔවුන්ට ලොකු ඇචීව්මන්ට්ස් නැහැනේ. ඒතකොට ලොකු දේවල් යාන වාහන ගන්න, ලොකු ගෙවල් හදාන්න, ලොකු ව්‍යාපාර ආරම්භ කරන්න, මේ වගේ ලොකු බලාපොරොත්තු වුන් ගාව නැහැ. උන්ට ඕන මේ මොහොත සිනාසෙලා ඉන්න. ඒ නිසාම තමයි ඕනම ප්‍රශ්නයක් පොඩි වෙලාවක් ඇතුළත අමතක කරලා උන්ට hina වෙලා ඉන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම මේ දඹාන ගම්මානයේ ජීවත් වෙන ආදිවාසී හරිම සරලයි. මම කලිනුත් කිව්වනේ උන් ගත කරන්නේ හරිම සරල ජීවිතයක් කියලා. උන් මේ මොහොත උපරිමයෙන් භුක්ති විඳීමට අවශ්‍ය පුද්ගලයෝ. ගොඩක් මිනිස්සු අපේ සමාජයේ මේ මොහොත විඳින්නේ නැහෙනි. ඉස්සරහා මොහොත ගැන කල්පනා කරනවා. එහෙම නැත්නම් පහුගිය මොහොතක් ගැන කල්පනා කර ඔයාලා මේ මොහොතේ විඳින අත්දැකීම අමතක කරගන්නවා, නැති කරගන්නවා. හැබැයි මෙන්න මේ ආදිවාසී ජනතාව නම් එහෙම නැහැ. ඕන් මේ මොහොත විඳින්න කැමති අය මේ මොහොත උපරිමයෙන් භුක්ති විඳින්නට අවශ්‍යයි කිව්වොත් මන් නිවැරදි. ඒ වගේම මොවුන් අනාගතය ගැන, අතීතය ගැන සිතමින් මේ මොහොතේ ඇති සතුට නැති කරගන්නට කැමැත්තක් නැහැ. මම අර කලින් කිව්වේ අපි උත්සාහ කරන අනාගතේ වෙච්ච දෙයක් හරි අනාගතේ වෙන්න තියෙන දෙයක් ගැන හරි හිතලා මේ මොහොත නැති කරගන්න එක. මොන් එහෙම අය නම් නෙමෙයි කියලා තමයි අපිට කියන්නේ. ඒ විතරක් නෙමෙයි. මේ ලක්ෂණය සාමාන්‍යයෙන් කැලෑබදව ජීවත් වෙන අයට උරුම වෙච්ච දෙයක්නේ. කැලෑවේ ජීවත් වෙන අයට අනාගතේකුත් නැහැ, අතීතය ගැන හිතලා දුක් වෙන්නෙත් නැහැ. ඕනේ මොහොත විඳිනවා. ඉතින් ඒක මොවුනුත් පැවතෙන්නේ වනාන්තරයත් එක්ක, සුපහදහමත් එක්ක ගනුදෙනු කරන ජන කොට්ටාසයක්. ඒ නිසා ඉතින් මොවුන්ටත් ලොකු එහෙම අනාගතයත් අතීතයක් ගැන හිත ඉන්න අවශ්‍යතාවයක් නැහැ. ඉතින් ඒත් එක්කම දැන් නම් හැබැයි මේ තත්ත්වය ටිකක් වෙනස් වෙලා. අපේ ගොඩක් ආදිවාසී ගම්මානේ බලනකොට පිරිසක් යනවා. ආදිවාසී ගම්මානේ ගොඩ පිරිසක් කොළඹ එන්න පටන් අරගෙන උසස් අධ්‍යාපනය ලබන්න පටන් අරගෙන දැන් පොඩ්ඩක් අර එයාලගේ වෙනද තිබ්බට වඩා තත්ත්වේ චුට්ටක් වෙනස් වෙලා.
මොකද ඔවුන්ට අද වෙද්දි වනාන්තරය තහනම් වෙලානේ තියෙන්නේ. වනාන්තරය ලිපිහෙලි කරන්න වන සංරක්ෂණ හේතුන් මත ඔවුන්ට හැකියාව දෙන්නේ නැහැ දැන් වනාන්තරයට පිවිසෙන්නට. ඒ වගේම ජීවීන් දඩයම් කරන්නට අවස්ථාව හිමි වෙන්නේ නැති නිසා රයික ශ්‍රී ලංකා රජයේ අවස්ථාවක් බොහෝ වෙලාවල් වලදී ලබා නොදෙන නිසා ඉතින් ඕන්ට වෙලා තියෙනවා දැන් ගම්බදව ජීවත් වෙන්න වෙනද වනාන්තරය ආශ්‍රිතව වනාන්තරයේ මැද ජීවත් වෙච්ච මේ ජන කණ්ඩායම අද වෙද්දී ග්‍රාමීයව තමයි ජීවත් වෙන්නේ. මොකද ඇත්තටම අපේ වනාන්තරයන් අපේ සතුන් අපි ආරක්ෂා කරගත යුතුයි. ලංකාව තුළ එහෙම දඩයම සඳහා අවස්ථාවක් ලබා දීලා නැහැ. වනාන්තරය ලිපිහිලි කිරීම සඳහා නම් රජයෙන් අවස්ථාවක් ලබා දීලා නැහැ. හැබැයි ඉතින් රජයෙන් ලබා දෙන නැති අවස්ථා ගොඩාක් ලොකු ලොකු පුටුවල ඉන්න මිනිස්සු අරගෙන තියෙනවා. අපි පහුගිය කාලවල වලදී දැක්ක නේද? වන රක්ෂිත සංරක්ෂිත ලිපිහෙලි කරලා නේද? ජාවාරම් ගෙනියලා අපේ රටට ලෝකයට වටින ගොඩාක් දුර්ලභ ගණේ වෘක්ෂලතාවන් නොදැනුවත්වම තිබුණු ස්ථාන වලින් අතුරුදහන් කරලා නේද? එතකොට ගම් ඉවුරු ඛාදනය වෙන්න තරම් වඩා වැඩි විනාශයක් වෙන්න වැලි ජාවාරම් වෙලා මේ සංරක්ෂිත සහ වනාන්තර ප්‍රදේශවල ඉතින් රජයෙන් තහනම් කරලා තිබ්බට ලොකු පුටු වලට සමහරක් වෙලාවට ඒ තහනම බලපාන්නේ නැද්ද කියලා අපිට හිතෙනවා. කෙසේ කොහොම වුණත් මොවුන්ට ඔන්න වනාන්තරය සහ සතුන් දඩයම් කිරීම බොහෝ දුරට සීමා වෙලා ඉන්න හින්දා මොවුන් ග්‍රාමීය වශයෙන් ජීවත් වෙන්න පටන් අරගෙන තියෙනවා. ඉතින් අපි අද කතා කරන්නේ මේ දමානේ ජීවත් වෙන දමාන ගම්මානය පිළිබඳව ගැමි හද ගැස්ම වැඩසටහන තුලින් ඔබ දන්නවා. ගැමි හද ගැස්ම තුලින් අපි කතා කරන්නේ ග්‍රාමීයව නිර්මාණය වුණු සම්බන්ධ සිද්ධීන් පිළිබඳව. ඉතින් ඔන්න දැන් වනාන්තරයෙන් මිදිච්ච මේ දබාන වාසීන් ඕන්ට දැන් ගමට පැමිණීමට සිදුවෙන හින්දා දැන් ග්‍රාමීයව වුන් ජීවත් වෙනවා. ඉතින් ඔවුන්ට සිදු වෙලා තියෙනවා සරල ජීවිතය අතහැර අලුත් ජීවන රටාවකට හුරු වෙන්න. දැන් වෙනද ගත කර සරල ජීවිතේ වනාන්තරය ඇතුළේදී ගත කර සරල ජීවිතේ දැන් ගත කරන්න උන්ට අවස්ථාවක් ලැබෙන්නේ නැති නිසා ඔන්න දැන් වෙනස් වූ ජීවන රටාවකට හුරු වෙන්නට අලුත් ජීවන රටාවකට හුරු වෙන්නට ඔවුන්ට සිදු වෙලා තියෙනවා. මේ සමාජ පරිවර්තනය පරම්පරා කිහිපයක් පුරා සිදුව යුතුව සහ සිදු වෙන්න කිව්වොත් මන් නිවැරදි. ඉතින් මේ කාලය තුල මේ පරම්පරාවේ විනාශය පවා සිදු වෙන්නත් පුළුවන්. ඉතින් නේද? එදා තිබුණු සංස්කෘතිය බොහෝ වෙලාවට අද ආදිවාසීන්ගෙන් පොඩ අයින් වෙලා තියෙනවා. ඕන් අයින් කරලා නෙමෙයි ඉබේටම සමාජීය මේ යන ගෝලීයකරණයත් එක්ක වෙනස් වෙලා තියෙනවා. ඊට පස්සේ ඕනුත් රැකියාව වෙළඳ පොළට විවෘත වෙලා තියෙනවා. අධ්‍යාපනයට විවෘත වෙලා තියෙනවා. ඔවුන්ගේ ගමේ ඉන්න විශේෂයෙන්ම අපි පහුගිය කාලවල ඇහුවා විශ්වවිද්‍යාල අධ්‍යාපනය ලැබලා තියෙනවා මේ දබාන ගම්මානය නියෝජනය කරන ශිෂ්‍ය ශිෂ්‍යාවන්. ඒ නිසා ඉතින් අර ගෝලීයකරණයත් එක්ක හැමදේම වෙනස් වෙනවනේ නේද? ගෝලීයකරණේ කාතකට හොඳ වුණාට අනිත් අතට සංස්කෘතියට ඉතින් යම් බලපෑම් සිදු කරනවා. ඒ වගේම ඉතින් සමහර විශ්ලේෂකයන් කියනවා එන්න පරම්පරා විකාශනයත් එක්ක මෙන්න මේ සංස්කෘතිය දඹාන තුල සිදු වෙලා තියෙන මේ ආදිවාසී සංස්කෘතිය ජන සංස්කෘතිය පොඩ පරිහානියට යනවාදෝ කියන ප්‍රශ්නයක් පොඩ්ඩක් ඇවිත් තියෙනවා. ඉතින් ඒත් එක්කම මේ සමාජය තුළ තව තවත් යහපත් ගුණාංග පතුරවන තමයි ආදිවාසී ජනනායකතුමා ඕරුවලියේ වනිලා ඇත්තෝ පුලුවන් තරම් උත්සාහ කරන්න. එතුමා ඉතින් ඔය තියෙන මාධ්‍ය සාකච්ඡාවලත් නිරන්තරයෙන් කියනවා අපි ආරක්ෂා කරගන්න ඕන අපේ සංස්කෘතිය එහෙම කියලා. ඉතින් දැන් මේ ආදිවාසී ඉන්න ජන කණ්ඩායම උත්සාහ කරනවා තමන්ගේ සංස්කෘතිය රැක ගන්න බොහෝ වෙලාවට. හැබැයි ඉතින් අර මං කලින් කිව්වා වගේ සමාජීකරණය ගෝලීයකරණයත් එක්ක පොඩ්ඩේ තත්ත්වය වෙනස් වීගෙන යනවා. ඒක නිරායාසයෙන්ම සිදුවෙන දෙයක් නේ. අපි එදා 1970 ඉඳපු සංවර්ධනය නෙමෙයි අද අපි ඉන්නේ. ඉතින් හෙට 2050 වෙද්දී අපි කොයිබට යාවිද? එහෙම ඉතින් සංවර්ධනය ගෝලීයකරණයත් එක්ක ඔය දේවල් වෙනස් වී යනවා. ඉතින් අවසානයේදී මම කතා කරනවා ගැමි හද ගැස්ම තුලින් ඔන්න දැන්
අපි foundation of goodness එහෙමත් නැත්නම් ගුණජය සතුට පදනම විදියට මහියංගනේ දබාන කියන ගම්මානේ අපේ ගැමි හදගැස්ම මධ්‍යස්ථානය ආරම්භ කරා දැන් සති දෙකකට කලින්. ඉතින් මේ ගැමි හදගැස්ම මධ්‍යස්ථානය ආරම්භ කරේ සුවිශේෂී දායකත්වයක් මුල් කරගෙන ඩවුඩ් අවකණ්ඩ මහත්මයා අපි මතක් කරන්න ඕන. ඩවුඩ් කියන්නේ සුප්‍රසිද්ධ YouTuber කෙනෙක්, විදේශීය YouTuber කෙනෙක්. හැබැයි ඔහු ශ්‍රී ලංකාවත් එක්ක බොහෝ බැඳීම් තියෙන YouTuber කෙනෙක් තමයි ඩවුඩ් කියන්නේ. ඉතින් මෙන්න මේ ඩවුඩ් ලංකාවට පැමිණිය වෙලාවක ගුණජය සතුට පදනමත් එක්ක එකතු වෙලා මෙන්න මේ යද්දි මොහොම තමයි මේ පොළොන්නරුව අපගේ ගැමි හදගැස්ම මධ්‍යස්ථානයේට ආධාර කරේ. ඉතින් අපි පොළොන්නරුව ගැමි හදගැස්ම මධ්‍යස්ථානයත් මතක් කරනවා. ඒ ඩවුඩ් මහත්මයා තමයි පොළොන්නරුව අපේ ගැමි හදගැස්ම මධ්‍යස්ථානයේට ආධාර උපකාර කරේ. වගේම දඹාන අපගේ ගැමි හදගැස්ම මධ්‍යස්ථානයේටත් සුවිශේෂී යුවලක් විසින් ආධාර උපකාර කරලා ඒ මධ්‍යස්ථානය පිහිටවන්නට අපට ශක්තිය ලබා දීලා තියෙනවා. අපි ඉතාමත්ම කෘතවේදීව ඒ යුගලයත් ඉතාමත්ම ගෞරවයෙන් මේ අවස්ථාවේදී සිහිපත් කරනවා. ඒ වගේම පොළොන්නරුව අපේ VH මධ්‍යස්ථානයේ ඩවුඩ් මහත්මයා ආධාර කරපු එකත් අපි ලබන සෙනසුරාදාට ගැමි හදගැස්ම තුලින් කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේ මධ්‍යස්ථානය පිළිබඳවත්. ඉතින් උන අද දවසේදී අපි කතා කරේ මහියංගනය දබාන අපේ ගැමි හදගැස්ම මධ්‍යස්ථානය පිළිබඳව. ඉතින් ගොඩාක් තොරතුරු කතා වුණා දබාන ගම්මානය ගැන. දබාන ගම්මානයේ සිරිය අසිරිය සංස්කෘතිය ජන කණ්ඩායම සහ ගෝලීයකරණය මේ හැමදේම ගැන අපි කතා වුණා දවසේදී ගැමි හදගැස්ම තුලින්. එහෙනම් අදට ගැමි හදගැස්ම සමු අරන් යන්න වෙලාව අපිට ඇවිත් තියෙන හරියටම වෙලාව 3:27යි. අපි 3:30 වෙද්දී සමු අරගෙන යන්නට ඕන. ඉතින් ආයෙත් මතක් කරනවා ගැමි හදගැස්ම තුලින් අපි කතා කරන අපේ VH centers එහෙමත් නැත්නම් ගුණජය සතුට පදන මේ ගැමි හදගැස්ම මධ්‍යස්ථාන 18ක් ලංකාව පුරා ක්‍රියාත්මක වෙනවා. මෙන්න මේ මධ්‍යස්ථාන 18 තුල ඉන්න සුවිශේෂී චරිතයන් ගැන, ඒ වගේම ග්‍රාමීය සුන්දරත්වය ගැන, ග්‍රාමීය වල නැගෙන ප්‍රශ්න ගැටලු සුන්දර අත්දැකීම් මේ හැමදේම බෙදා ගන්න තමයි ගැමි හදගැස්ම තුලින් අපි ඔයාලත් එක්ක එකතු වෙන්නේ. ඉතින් දැන්ට සමු අරන් යන කාලය ඇවිල්ලා ලබන සෙනසුරාදාත් ඔයාලත් එක්ක හමු වීමේ බලාපොරොත්තු වෙන. දැනට ගිහින් එන්න දිගටම good news radio අහගෙන ඉන්න තවත් segment ගොඩක් අද දවසේදී ඔයාලා වෙනුවෙන් අපි ලේස්ති කරලා තියෙනවා. what the classroom didn't teach segment එක තියෙනවා. ඒ වගේම good volunteer segment එකකින් අද සුවිශේෂී අමුත් එක්ක ඔයාලව හම්බ වෙන්න එනවා. ඒත් එක්කම what's happening this week segment එකෙන් ගෙවි ගිය සතියේ ගුණජය සතුට පදන මේ සිදුවීම ඔයාලට දැනගන්න පුළුවන්. ඒ වගේම තවත් සුවිශේෂී දෙයක් තියෙනවා. තමයි goodness chart show එක. goodness chart show එක අහගෙන ඉන්න ඔයාලට ආරාධනා කරනවා මම ඔක්කොම segment මතක් කරමින් එහෙනම් මම යන්නම් ගැමි හදගැස්ම තුලින් හැමෝටම ප්‍රාර්ථනා කරනවා සෝදායි සතියන්තය දිගටම අපි වහගෙන ඉන්න අපි good news radio. අප කිතු හැටි
ගම් ඉවුරේ කුරුලතා මඬුල්ලේ සයුරුමායි මේ කුලින තලාවේ සෙනෙහස් හැඟුමෙන් චමත්කාර වී අප ගැන අප හිතු හැටි මිහිරි ගම් ඉවුරේ කුරුලතා මඬුල්ලේ සයුරුමායි මේ කුලින තලාවේ සෙනෙහස් හැඟුමෙන් චමත්කාර වී අප ගැන අප හිතු හැටි මිහිරි විසිරුණු සිතිවිලි දිය බුබුලේ නලියන පෙන කැටිවාගේ නැතිව හුදකලා වෙතනි වී සිටියම සිහින ආකරේක වැටුණා වාගේ නිමක් නෑ මොහොතට ගෙවෙන කාලය ලැනෙනවා කාටත් එක විදිහට ගිනියම් ඉර සඳ සිසිලස
සෙවනැලි මාවතේ ඇඳි ඒ ජීවිතේ රැලි මත සාගරේ මතු ඒවා සදා ඒසිනේ සියුමැලි ඔබේ වත රැඳියේ දෙපොපුලකී කතා ඇසේ සවන් පුරවා මගේ දෑනේ අත්වැල් බැඳගෙන වැල්ලේ ඇඳියේ රූරටා මැකී කියා රැල්ලේ ඉසලරයේ නැතුව නොවේ සැමදා එලෙස බලා ඇයි ඉන්නේ හත අරනේ රැඳුණු සෙනේ පුබුදා සොයනු මැනේ හසරල්ලේ වෙලව පසර 3 පසුවී මිනිත්තු 39යි. ඉතින් ඔබ මේ විදිහට එක්කව වෙලා ඉන්නේ Good News Radio එකත් එක්ක Good News Radio අහගෙන ඔයාලට ඔන්න තවත් අපූර්ව සෙග්මන්ට් එකක් අරගෙන තමයි මම ඇවිත් තියෙන්නේ. මම විතරක් නෙමෙයි මේ වෙලාවේ මැදරී ගොඩාක් අය ඉන්නවා මේ සෙග්මන්ට් එකත් එක්ක කතා කරන්න. ඉතින් හැමෝම ආදරයෙන් පිළිගන්න Good Volunteer සෙග්මන්ට් එකට අද මාත් එක්ක මේ සෙග්මන්ට් එකට එකතු වෙන පිරිස මම මුලින්ම මෙන්න මේ විදිහට හඳුන්වා දෙන්නම්. මම මගේම මටත් වඩා දක්ෂ කතිකයෝ ටිකක් තමයි අද ඔන්න මේ සෙග්මන්ට් එකට එකතු වෙන්නේ. ඉතින් අපි බලමු මේ කතිකයොත් එක්ක කතා කරලා මොනවද කියලා. උදේත් කතා කරලා ඉන්නේ. දැනුත් කතා කරන්න තමයි හදන්නේ. මුලින්ම ආදරයෙන් පිළිගන්නවා ගුණජය සතුරු පදනමේ ගරු නිර්මාතෘතුමා සභාපතිතුමා කුශිල් ගුණසේකර මහත්මාව මේ වැඩසටහනට එතුමන් තමයි මේක ඉදිරියට ඔවුන් සමග මෙහෙවීම කරන්නේ. ඒත් එක්කම තවත් සුවිශේෂී චරිත දෙකක් ඉන්නවා. ගුණජය සතුරු පදනමේ කුශිල් ගුණසේකර මහත්මාත් එක්ක කාලයක් තිස්සේම අත්වැල් බැඳගෙන ඉන්නවා. ඒ වගේම විශේෂයෙන්ම මානව සම්පත් සංවර්ධනයේට නිපුණතා සංවර්ධනයේ ව්‍යාපාරයක් කොහොමද සංවර්ධනය කරගන්නේ මේ පිළිබඳව ප්‍රජාව දැනුවත් කරන ප්‍රවීණයන් දෙන්නෙක් තමයි අද එකතු වෙලා ඉන්නේ. මම ඉතාමත්ම ගෞරවයෙන් එම දෙපළත් මැදිරියට පිළිගන්නවා. හරින් මහත්මයා සහ ශක්ත මහත්මයා අද දවසේදී එකතු වෙලා ඉන්නවා. ඔවුන් දෙපළම උදෑසන අපේ ව්‍යාපාර කුසලතාංශයේ පැවති ජීවන කුසලතා වැඩසටහනට සහභාගී වුණා. අපේ ආදරණීය ශිෂ්‍ය ශිෂ්‍යාවන් දැනුවත් කරා සවස් වැඩියෝන් ඕන් එකතු වෙලා ඉන්නවා දවසේදී Good News Radio Good Volunteer segment එකත් එක්ක. ඉතින් ඉතාමත්ම ගෞරවයෙන් ආරාධනා කරනවා කුශිල් ගුණසේකර මහත්මයාට ඔබගේ වචනෙන් මෝන් දෙපළව හඳුන්වා දෙන්න. ඉතින් අපි කැමති මෝන් දෙපළ හරිම දක්ෂයි සිංහල කතා කරන්න. ඊටත් වඩා ගොඩාක් දක්ෂයි ඉංග්‍රීසි කතා කරන්න. ඒ නිසා අපේ ජාත්‍යන්තර වශයෙන් අහන් ඉන්න ප්‍රජාවටත් අපේ රටේ ඉන්න හැමෝටම තේරෙන විදිහට අපි ඉංග්‍රීසි මාධ්‍යයෙන් මේ සාකච්ඡාව ඉදිරියට ගෙන යාමට ආරාධනා කරනවා. කුශිල් ගුණසේකර මහත්මයාට අපේ ප්‍රවීණයන් දෙපළටත් ආයිබෝවන් කියන ගමන්ම ආයිබෝවන් විශ්මේ. Good afternoon everyone. This is from the Good News Radio studio. Today we have some very special guests. We are indeed very privileged to have them here. They are rather embarrassed to come into the studio. They generally are very shy, but I got them pushed somehow to drive them to be here with me. They have been two good friends of mine for a very long time. So they have been involved in numerous ways, numerous capacities, very generous and also giving of their time, expertise, knowledge and everything that they could do from time and again.
One is Shakta Amaratunga. I think he's been associated with me from the inception almost. I remember when we first did our 50 Essential School Scholarships program, he was one of those very few amongst 5 or 6 that contributed at the time, and from there he's never looked back. So he's someone who does not want to be named. He's always talking about being anonymous, but the wealth of experience that he brings from a corporate background is tremendous. And wherever we have had some opportunities or activities that we need his support, he has never said no. Sometimes he's looked at projects and said, you need this kind of sponsorship, we need to work on it. And one of the recent developments that we undertook was the battery repair unit, and thanks to Harry Solomons and Shakta Amaratunga, and as well as Philip and Lisa Ball, we created something very interesting, repairing bats or restoring bats to 90% of those that have been broken. Today, in the context of economic strife, we've not been able to help them to actually buy bats. So we've been very lucky that in these underserved schools or marginalized communities, we've been able to provide that service, and is one main stakeholder. So Shakta today came along with Harin, and they both they generally do business skills workshops, but Shakta from Australia, so he gave us a time long ahead, and then he decided to deliver a business skills workshop, which I think he did for about 1.5 hours, which was exemplary. And I think lots of the students learning at the Women's Empowerment Center did understand exactly how to start up a business, and also what quality is all about, how to manage their cash flow, and lots of things that they spoke of. And then on the other hand, I have also got Harin Diaz Wijaratna, a former cricketer, played for St. Joseph's, little younger to me, but his brother, Captain Tamil Union, when I was captain at Tamil Union, being a part of that team was really historic. So, but more than anything, I think Harin has got involved with us from day one, trying to do whatever he can, and in again wearing different hats. He's also been at the Impact Center, looking at our finances, sustainable income generation. He's done some business skills workshops. He's contributed in numerous ways. Again, he also has the same characteristic of Shakta, trying to be anonymous and telling me, if you do give our names, we will not be there for you. So I have to play on the back foot at the time, but here they are. I enjoy their company. They come here, sometimes they stay overnight, and we have long chats about our journey. Yesterday was one after dinner discussions, and then today, because they're both experts on finance, investments, and expertise on how to manage funding. So it's very interesting to learn from them. So both today engaged in a workshop, and I think it's the first time the two of them have come here and done this together. But we are very appreciative, Shakta and Harin, for being here with us today, coming to the Good News Radio. I don't know whether you came after we established the Good News Radio. It's the first time, I think, after that. They were trying to sneak out quickly to Colombo, but I somehow intercepted them and got them here. So I think I've spoken enough, but I want first Shakta and then Harin to say a few things. I try to get, whenever friends come here, especially who are making a difference to impact lives in serving humanity and uplifting the standards of rural disadvantaged communities, we actually have these role models working with us. So it's always good to get their insight for us to keep raising the bar. So we have Shakta here, and Shakta, I know you did a lot of preparation on this business skills workshop.
you are very thorough, just as Harin would be. I know you all serve on top corporate boards as advisors, and I know you are also from this region. Your roots are from this region. And thank you very much indeed for coming to support the Foundation Goodness Women's Empowerment student beneficiaries today. And I think they had a super session. So I want you to just talk about what you delivered today and how you have worked with the Foundation of Goodness and what you envision for the future and what you take back from your session today. So I think it'll be great to have your thoughts, and very grateful, many blessings, and I applaud you for being here with us in doing what you do. Thanks, Kushil, for that introduction. It's always a pleasure to come to Sinigama, and of course, as you said, the roots are in the south. My both parents are from this area, and of course, being involved with the women's empowerment, I think my mother would have been extremely happy that I've come here to these premises, because my mother has been here before even I was born. And the main thing that I always believe is giving time and whatever I have learned to people and make their lives better. And I hope what we did today helps people. I had a long session, but there were few areas that people could have picked up, and they do a better business, which means better income for them, better value creation, which will help their families. It will help to create wealth for them. So if even a second of my time that I can give people for their benefit, it's better than giving money, helping them, because this is more sustainable and this is more valuable for them in the long term, rather than giving some money and food for the moment, which I like to do where there are people who need it. But I think in this instance there's a lot of passion in doing this. Plus, when you see the way they interacted, the way they asked questions, the way they were involved, their smiles, and how they went back, and some of them stayed back and ambushed me and asked so many questions from me to help them. I think doing more like this, where we have the knowledge from the corporate sector, we can't bring that corporate sector knowledge to small business, but we can get the concepts to them and make them better businessmen or women. Today it's all about women, which I think, that's why I said my mother would have loved helping the ladies from this area. She would have really liked it. And so to me, helping them, their lives, and giving something back to them was a privilege and an opportunity that you created and the foundation created. So I think I must thank the foundation for doing that. I could not have done it on my own. I could not have got 50, 60 people or more than that today to come and listen and do it on my own. So that I think I must thank and bless you all for creating this environment and the foundation which helps them, and we are there to help you and the people, whether they are from the south, north, or anywhere in the country, to help them. I'm happy to do a similar thing if possible in Jaffna or somewhere else, even in Colombo. But I think it's the people of this country that benefit. And as I told the people, you don't have to get into politics to help people. You can help people by other means and make a difference in their lives. Yeah, thanks, Shakta. I think what came to my mind is that also I remember your two sons, Aksit and Akila. They were here before they went to the uni, or I think while they were in uni in Sydney, they were here, and they helped out as well many times, and they used to come make friends with those whom they have helped, and it was also good grounding for them, and to understand that contentment is all about being happy with what little they have. And I think you've taught some great values to the kids as well. And also one thing that I learned listening to you was, and also Harin, I think for
the good thing about the Foundation of Goodness is because we have such a vast area of learning centers or empowerment initiatives. I try to get all of them into one classroom every month to have a business skills workshop, and I can tell you the wealth of experience, expertise, the knowledge, resources that you bring, they won't have access to. You know that when you go into a Colombo corporate session, how much you have to pay to get to a hotel or conference hall or seminar, where have you. So for them, it's also a great blessing that people of your stature come and help to create, like I said, startups or, thinking of strategic ways of how to place their products and, so many things. And that is a blessing, because otherwise how would they be exposed to that level of understanding? So for which, we are grateful, and every month I try to find someone through my influential network to come here and deliver. I mean, I know Harin has done this, maybe 10 times, and Harin is here with us as well. He's also someone, like Shakta, whether it's the Feed the Hungry, whether it's essential school supplies, whether it's giving internet facilities to kids to study online, or whether Feed a Child, so many programs they have got together. And sometimes I don't even have to ask them, and they see through the social media what we are doing. And I think also Harin has his own psychosocial support unit called Kalyana, and it does a lot of counseling services as well. So we also have a psychosocial support unit. And I think, Harin, now that you are here, and I know you've got involved in so many different workshops, you've also been the CEO of nanotechnology and all of that. But, I'm just asking you to explain your experience here and how you have got engaged, and not once, but you come over and over again, just like Shakta has been, whenever he comes from Australia, he's been here. But you have also, through our cricket connections and whatnot, we've all worked together very cohesively. So over to you, Harin, to explain, your connection with the Foundation of Goodness. And again, thanks very much for being here with us. Good afternoon. Thank you, Kushit, for that intro. But very, very importantly, I'm going to take something from your book. Talkers are plenty, doers seldom. So as you can imagine, I like to be silent, because it really is a great teaching of yours, where we all learn to realize that you do what you do, and that's it. There's nothing more to take or talk about. But saying that, I think it's important for us to recognize the importance of sharing what happens at the Foundation of Goodness, because creating opportunities and empowering people is a really key part of life. And today, as we saw the passion amongst the 60-odd people who are there, you realize that they're hungry for learning. They're hungry for the opportunity to succeed in life. And the opportunity for us to share a few experiences, the good fortunes we've had to be able to work in both Sri Lankan environment as well as a global environment, gives us a little opportunity to share that experience. And I think, to be very honest, I can only say, whoever is listening to this, come and spend time here, because there's nothing like being on the shop floor to understand the needs better. One can talk, one can read, but experiencing it firsthand makes a big difference. So my only message is that it inspires me every time I come, the people we meet. We share so many different experiences by the young children who are volunteers. We see so many people reaching out to the Foundation of Goodness, that it inspires us. So I'm really glad that I was able to make it. I know you guys tease me about not being here as often as you would like, but indeed, as priorities change, there are a few things I also have got involved in personally, which basically is the mental health program that I do get involved with, because I think that's an important area for the country and for all of us. It actually affects every single one of us in different forms and fashions, and so therefore I do spend a little bit of time, and unfortunately I may have had to decline certain opportunities to assist at the same level I would have liked to on account of that. But Kushil, brilliant work, and I think the staff here has to be also applauded, because their commitment, their efforts that make a huge difference at the end of the day. For every visitor, they treat you, and they do it
every Saturday. And I do recall even at Slintech when I did presentations every week, you wonder how you muster the same passion every week, week on week for 5 years and 9 months. And when I see Kushil doing it for 24 years, it's amazing. But actually you do feel like it's the first time you're meeting someone. Kushil, fabulous work and many, many blessings. And we wish you every success at this institution. We'll be there in our small way to support you. Good luck to you and the staff. Thank you. Thanks very much, Harin. Actually, good point you made, because I think making things happen, getting it going, and taking action is what is important. We can talk dime a dozen, but if you don't really, if your words are not in tune with your action, it's not having the same result. So I think from that standpoint, I think it's also y'all who drive me. I know no one can copy your work. People can copy your work, copy your style, but no one can copy your passion. So that's what actually ticks. So when I have my, respected, highly regarded friends come here and, they share their experience, insight, I look at it differently and try to, inculcate those very characteristics into these student beneficiaries. And I think in Sri Lanka, it's such a sad thing that in 75 years, still 70% are still in rural areas. I think given the opportunity, as I always say, the facilities, the training, whatever the exposure, they tend to climb that ladder of success very fast. So I think what you're doing is actually more than giving of your wealth. Wealth you might have today, it might be gone tomorrow, but the priceless time, because the time is something you can never get back, right, once you give, unlike resources or the wealth that you may acquire. So from that standpoint, coming and giving of your time, almost a day, being here, working with us, talking to our staff who knows both of you for a long time, also is encouraging and motivating and inspiring for them, not only for me. So it's been a very rounded, holistic kind of approach that we've had. Then the good thing is that because we have all these different sectors, anyone can come and do whatever the work they are experienced in, because I think every listener who's actually productive discussions should think, I should, wherever they can go to their own villages. They don't need to necessarily come to the Foundation of Goodness, but they can go to their own villages. They may always have roots that they are originating from, and they can go to their areas and make a slight impact, little by little, the raindrops that fills into pots and that overflow. So like that, they can do something, but it's always nice to make things happen. If you take action, then the results will be very fruitful. So as we see, I'm really grateful to both of you for coming along with me and believing in us and supporting us all the way. I know you wouldn't have done it if you didn't do it the right way. So I'm very blessed, privileged, and fortunate to have had our friendship association over a long period of time. It also stems from cricket. Cricket is a good leveler and also good networking tool. So Shakta and Harin, thanks very much. I'm very, very supportive of all that you try to bring in to our Foundation of Goodness plan of action, because every time I talk to the two of you, I also think of raising the bar from different angles. And with your international experience, years of corporate governance, we are able to instill those, and that's how we try to elevate our own standards. So thanks very much, and I can only tell that whatever you have put in here will be stored in the universe, and it will come to you at the right time, whether you like it or not, unconditionally given. But those things, whether good or bad, will follow you like your shadow. So many blessings indeed, and may you both continue to prosper greatly, experience good fortune, and like the saying goes, it works in every angle. May more be yours to give. You are joined
good volunteer segment. So we are ready to finish today's program. Thank you very much, Mr. Kushil Gunasekara and Mr. Shakta and Mr. Harin who joined today's program. හරි සූදානම් අද දවසේදී good volunteer segment එකෙන් සමගින යන්නට. ඉතින් පොඩි කාලයක වුණත් good news radio අපේ ආරාධනය පිළිගෙන අද දවසේදී මැදිරියට පැමිණි ශක්ත මහත්මයාටත් හරින් මහත්මයාටත් අපි බෙහෙවින්ම ස්තුතිවන්ත වෙන ගමන්ම සූදානම් good volunteer segment එකෙන් සමගින යන්නට. ඊළඟට කතා කරගන්න. ඔව් අපි සිංහලෙනොත් මොනවා හරි අහමුද? සිංහලෙන් මොනවත් අහන්න කලින්ම දැන් ඉංග්‍රීසි මාතෙන් කතා කරපු දේවල් වල අපි පොඩි සාරාංශයක් ගමු සිංහලෙන්. සමහර වෙලාවට මේක ලයිව් යන ප්‍රෝග්‍රෑම් එකක් නේ. එතකොට අපි good volunteer segment එක කලින් plan කරලා තියන්නේ නැහැ. ඒ වෙලේට එන අමුත්තොත් එක්ක ඒ වෙලේට කතා කරන්න තමයි බලන්නේ. ඉතින් ආරාධනා කරනවා මම සූදානම් සාරාංශයක් කරන සිංහල මාධ්‍යයෙන් කරන්නට. ඉතින් මේක ලයිව් යන එකක් හින්දා මම අර කලින් කිව්වා වගේ අපි කලින් plan කරන්න නැහැ good volunteer segment එකට එන අයත් එක්ක මොනවද කතා කරන්නේ. මොකද අපි නිර්ව්‍යාජව ඒ අදහස් හුවමාරු කර ගැනීමක් තමයි මේ වැඩසටහනෙන් සිදු වෙන්නේ. ඉතින් ඒත් එක්කම අපි සූදානම් වෙනවා මොනවද ඕන් කතා කළේ කියන එකත් ඔබට කියන්නට. ඉතින් දවස පුරාවටම අපිත් එක්ක උදෑසන ඉඳගෙනම ශක්ත මහත්මයාත් හරින් මහත්මයාත් එකතු වුණා. ඒ දෙපළ එකතු වෙලා කුශල් ගුණසේකර මහත්මයාත් එක්කලා උදෑසන කාලයේදී ව්‍යාපාර කුසලතාංශයේ පැවති ජීවන කුසලතා වැඩසටහනට සහභාගී වුණා. ඒත් එක්කම හවස් වරුවේදී good news radio අපිත් එක්ක සහභාගී වෙලා ඉතින් අපේ අසන්නන්ත් එක්ක එකතු වුණා. ඉතින් විශේෂයෙන්ම ශක්ත මහත්මයාත් ඒ වගේම හරින් මහත්මයාත් කියන්නේ මානව සම්පත් සංවර්ධනය ව්‍යාපාර සංවර්ධනයේ ප්‍රමුඛයන් විදිහට කටයුතු කරනවා. ඉතින් අද දවසේදී ඕනොත් කුශල් ගුණසේකර මහත්මයාත් එක්ක එකතු වෙලා කතා කරේ කොහොමද මේ සමාජයේදී අපි ඉස්සරහට යද්දී ඉස්සරහට යන ගමනේදී කොහොමද අපි වැඩ කටයුතු කරන්නේ විශේෂයෙන්ම අපිට එන හැලහැප්පීම් බාධක මැඩගෙන කොහොමද ඉස්සරහට යන්නේ. ඒත් එක්කම හරින් මහත්මයා සුවිශේෂීව කිව්වා ගුණජය සතුට පදනම ගැන විශේෂයෙන්ම එතුමන්ට මේ කුශල් ගුණසේකර මහත්මයාගේ සංකල්පයන් පෙරදැරිව එතුමන් ගමන් කරන ආකාරය පිළිබඳව ඒ වගේම ශක්ත මහත්මයාත් කිව්වා ඒ සංකල්පයන් කොහොමද ඉදිරියට පවත්වාගෙන යෑමේදී කුශල් ගුණසේකර මහත්මයාණන් කොහොමද ඒක ගෙනියන්නේ ගොඩක් දේවල් ගැන කතා වුණා. ඉතින් අපි මේ දෙපළට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා අද දවසේදී සහභාගී වීම ගැන. ඉතින් good volunteer segment එකෙන් සමගින යන්න තමයි සෝදානම් වෙන්නේ. what the classroom didn't teach segment එකත් එක්ක එකතු වීමේ බලාපොරොත්තු වෙන දිගටම අපි පහගෙන ඉන්න අපි good news radio ලස්සන සින්දුවක් තියෙනවා අපි ලිස්ට් කරලා ගිහිල්ලා ඒක අහලා එමු. මට වැඩි කර දුන්න හැකි වුණත් බත් මිට දරුවට කවන්න මාස්ටර්ස් මගේ හිමි තැන දිනවාදු අනීස අනුකම්පානු සිතේදු
දැයි විඳින්නේ සැන්දැසුවේ රන්මිනිමේ බුල්ගම් එමිනාවෙලේ කොයිද රාදා උන්මාදිනී දවසක් හමුවේ ඉඹුමි භවී එක සැරයක් දුටුවත් ඇතිද සොබී ඔබ වෙනුවෙන් හැඳුව තරම් කියන්න හිංසරේ තව දවසක් මද පවනි මුසුකිරුවේ යලි නොරෙන මතක අපේ නිදි පෙදුරේ ගෙවෙන පැයේ සිහි කෙරුවා සුවඳ ඔබේ ජීවිතේ පාළුයි මගේ තව දවසක් එක සැරයක් දුටුවත් ඇතිද සොබේ
තරුදිරටේ පිපෙනු සඳේ දුක වැඩලා ලුවත අපේ කිරිසයුරේ මුතු පතුලේ සැඟව ගියා මෙනික මගේ ආදරේ ගියක් වගේ තව දවසක් හමුවේ ඉමුමි භවේ එක සැරයක් දුටුවත් ඇතිදැසුබේ ඔබ වෙනුවෙන් හැඳුව තරම් කියන්න හිංසරේ තව දවසක් හමුවේ Good evening, all of you. We are ready to start our The Classroom Didn't Teach segment. This is a wonderful program, and this program that everyone is waiting for. Join this program. Today is the founder of this program and Foundation of Goodness founder and trustee, Mr. Kushil Gunasekara. Warmly welcome to the program. Yeah. So today's a program we are start by then. So Mr. Kushil Gunasekara, warmly welcome to the program. Thank you very much, Vishmi. Many blessings. සුදානම් අපි වර්ධ ක්ලාස්රූම් ඩිඩන්ට් ටීච් සෙග්මන්ට් එක ආරම්භ කරන්නට අද දවසේදීත් සුපුරුදු පරිදි පන්ති කාමරු ගන්නපු නැති දේවල් අපි ඔයාලත් එක්ක බෙදා ගන්න අරගෙන ආවිත් තියෙනවා. ඉතින් මේ පන්ති කාමරු ගන්නපු නැති දේවල් සමාජයට නවම අත්දැකීමක් විදිහට තිරණ කළා තියෙන කුශිල් ගුණසේකර මහත්මයා එතුමන්ගේ සංකල්පයක් තමයි මේ අද දවසේදී අපි මේ විදිහට පන්ති කාමරු ගන්නපු නැති දේවල් විදිහට ඔයාලට ගෙන එන්නේ. ඉතින් අද දවසේදී සුවිශේෂී කියමන් තුනක් අපි සූදානම් වෙලා තියෙනවා, සූදානම් කරගෙන තියෙනවා කතා කරන්න. මේ කියමන් තුනම අපි සිංහල සහ ඉංග්‍රීසි කියන භාෂා ද්විත්වයෙන්ම ඔබ වෙත ලබා දෙන්න සූදානම් අද දවසේදී. මුලින්ම මම සූදානම් ඉංග්‍රීසි මාධ්‍යයෙන් එතුමන් සමග කතා කරන්නට. So let's go to the first code. Today's What the Classroom Didn't Teach segment. Sir, you have to say it. If you make up your mind about the way life constantly change, you can stay undisturbed. What is this? Yeah, so let me repeat that again. Yeah. If you make up your mind about the way life constantly changes, you can stay undisturbed. Yeah. That means that, as I always say, in life there is the good and bad, there is victory or defeat, there is gain or loss, then there is praise or blame, then there is joy or sorrow. So many things like that happens. So when those things occur, if you know that ahead, then your mind knows these constant changes are inevitable and they keep coming back to you
from time and time again. So if you don't know that phenomena ahead, then you tend to get disturbed. So let's say if there is sorrow, if there is loss, if there is blame, if there is bad that happens to you, if you are defeated, then you can get into down, your mood does not brighten up, your mood is down. But if you know that, these things, are part and parcel of life, so you can be equanimous, you know that it's coming ahead, so you basically are, able to, accept that and not be disturbed. Similar way, you have praise, you have joy, you have good that happens to you, you have victory, you have gain, then that also you have to stay undisturbed, because that also can change at any time. Everything has an expiry date, as I have said many times before. So this is the way of life. That's the way it is meant to be. But you can start anew every day. Every tomorrow is a new beginning. So to be undisturbed is the key. When something goes wrong and you hear, let's say, something terrible that happened, you know that it's not that it is not going to happen. It will come to you at some point in time. Even the good that comes to you may not last for long, so you don't overly rejoice, but you take it in the stride of your life, and then you are able to balance it off and stay happily and content, rather than worry or have anxiety or despair or unsatisfactoriness. So when you have good and the bad, taken equally, the way it is meant to be, with expiry dates that doesn't last forever, then you basically balance it out and stay, calm. ඉතින් ඉංග්‍රීසි මාධ්‍යයෙන් මම හිතන්නේ එතුමා ඒ නිර්වචනයේට අපූර්ව අදහසක් එක්කාසු කළා. මම කැමතියි ඒ නිසාම ඒක යලිත් වරක් සිංහල මාධ්‍යයෙන් සිංහල අපේ අසන්නන් වෙනුවෙන් එම ප්‍රශ්නය එතුමන් යොමු කරපු ඒ පන්ති කාමරේ උලුගන්නපු නැති දෙයක් විදිහට එතුමන් එකතු කරපු සංකල්පය එතුමන්ගෙන් විමසන්නට. එතුමන් කියලා තියෙනවා ජීවිතය නිරන්තරයෙන් වෙනස් වෙන ආකාරයට මුහුණ දීමට ඔබ ඔබේ මනස සකස් කරගෙන සිටිනම් ඔබට බාධාවකින් තොරව සිටිය හැකිය. විශ්ව මම හිතන්නේ අපි වෙන විදියකට හෝ වෙන ආකාරයකට මේ කරුණු ගැන කතා කරා මීට ඉස්සෙල්ලා අවස්ථාවකදීත්. මම හිතන්නේ අනිත්‍යතාවය ගැන තමයි මේ කියන්නේ. හැම දෙයක්ම ස්ථිර නැහැ. වෙනස් වෙනවා. ඉතින් දැන් මම දැක්කොත් කියමුකෝ ජය පරාජය, ලාභ අලාභ, එතකොට ප්‍රශංසාව, නින්දා, දුක, සැප, ඒවා එනවා අපිට. ඉතින් ඒක කොයි වෙලාවෙ අපිට එනවද කියලා කියන්න බෑ. හැබැයි මේ ගැන සෝදිසි කරලා බලලා අවබෝධයෙන් කියන්නේ අධ්‍යයනය කරලා නිතරම හිටියොත් මේවා වුණාට අපිට ඒක එච්චරම ප්‍රශ්නයක් නැති විදිහට බාර ගන්න පුළුවන්. මොකද හැම වෙලාවෙම මේවා ඇති වෙනවා, පැවතෙනවා, නැති වෙනවා. ඉතින් හොඳත් එහෙමයි, නරකත් එහෙමයි. ඉතින් ඒක නිසා අපිට මේකට ඕනකට වැඩිය සතුටු වෙන්න ඕනෙත් නැහැ. සනසීමක් ලබන්න ඕනෙත් නැහැ. අපි කියමු කවුරුහරි අපිව ප්‍රශංසා කරා කියලා. ඉතින් ඒකෙත් අපි අනිත්‍යතාවය දකින්න ඕනේ. ඔව් ප්‍රශංසා කරා. ඉතින් ඉවරයි ඒක. දැන් ඕක අයිමත් හැමෝම හැමදාම ප්‍රශංසා කරගෙන ඉන්නේ නැහනේ. හැමදාම බලාපොරොත්තු වෙන්නත් බෑනේ. ඔව්. අනිත් එක නින්දා කරන්නෙත් නැහනේ හැමදාම. ඉතින් ඒකත් එහෙමද කියලා සමහර වෙලාවට අපි හිත හදා ගන්න ඕනේ. හිත හදා ගන්න එක තමයි ඊටමත් වටින්නේ. ඉතින් මේවා අපි දැනගත්තොත් කලින්, එතකොට අපිට පෙර සූදානම්ව ඉන්න පුළුවන්. අනිවාර්යයෙන්. එතකොට ප්‍රශ්නේ තියෙන්නේ එකපාරට මේවා ගැන අවබෝධයක් නැත්තම් එහෙම වුණාම අපි කඩා වැටෙනවා. කඩා වැටෙනකොට අපි පසුතැවිල්ලට යනවා. පසුතැවිල්ලෙන් අපි පිටිපස්ස බල යනවා. ඉතින් එතකොට අර එළවන වාහනයක අර පස්ස බලන්න තියෙන කණ්ණාඩිය දිහා බලාගෙන එළවනවා වගේ වැඩක්. ඒක නිසා අපි තාමත්
කියන්නේ අපේ සිත කලමනාකරණය කරගෙන සිත හදාගෙන ඉන්න පුළුවන් නම් වැටෙන්නත් පුළුවන් නැගිටින්නත් පුළුවන්. ඉක්මනින් නැගිටින්න පුළුවන්. නැගිටින්න පුළුවන්. ඉතින් ඒක නිසා මම හිතන්නේ අපි යන මේ ගමන අනිත් එක හැමදේම අනිත්‍යයිනේ. එක විදිහේ රඳාපවතින්නෙත් නැහැ වෙනස් වෙනවා. ඔව් අපිට සුනාමි ව්‍යාසනේ අපි සොන්බුණා. නමුත් අපි වැටුණා, අපි නැගිට්ටා. අපි ඒ පසුබැස්ම ආශිර්වාදයක් කරගත්තා. ඉතින් අපි සිත හදා ගන්න ඕනේ. සමහරවිට හිතන්න ඕනේ හැමදේම වෙන්නේ හොඳටයි කියලා. හොඳටයි කියලා. ඉතින් ඔන්න මොන හරි ප්‍රශ්නයක් එද්දි මේ මෙතුමන් කියපු මේ කියමන ඔයාලට හිතට ගන්න පුළුවන්. හැම කඩාවැටීමකම තවත් සැඟවුණු ආශිර්වාදයක් තියෙනවා කියලත් සමහර කඩාවැටීම් වලදී මේවා හැමෝටම සිද්ධ වෙන දේවල් කියලා හිත හදා ගන්න පුළුවන් නම් ඔයාගේ ගමන ලේසි. ඔයාට ඉක්මනින් රිකවර් වෙන්න පුළුවන්. ඉක්මනින් ඔයාව යථා තත්ත්වයට නැවතපත් වෙන්න ඔයාට හැකියාව තියෙනවා. ඉතින් මේ දේවල් ඉස්කෝලේ උගන්වනවද? විද්‍යාව ගණිත පාඩම් ඇතුලේ තමන් වැටුණාට පස්සේ නැගිටින්න ඕන. තමන් කොහොමද තමන්ගේ ජීවිතේ ඉන්න ඕන කියලා උගන්වන්නේ. මම හිතනවා මේ what the classroom didn't teach කියන සංකල්පයටත් පීරියඩ් එකක් આવොත් ඉස්කෝලේ මේක උගන්වන්නත් එක ගුරුවරයෙක්ට හැකියාව තිබුණොත් ඒ පාසල මුළු මහත් ලංකාවෙම තියෙන පාසල් අතරින් සුවිශේෂී පාසලක් බවට පත් වෙයි. අර පිරිසිදු කිරීම වගේම මේ ගුණාංග ආකල්ප උගන්වන්නත් පොඩි පරිච්ඡේදයක් හරි වෙන් කරොත්. ඔබතුමාට බැරි වේද ඒක කරන්න? තන්නේ ඉතින් ඕවා අපි අනාගතය ගැන මොනවා වේද කියලා අපිට හිතා ගන්න බෑ. පෞගිය දේවල් ගියා ඒවා අතහැරියා. දැන් මොහොතේ ජීවත් වෙලා මම හිතන්නේ එහෙම කරන්න ඒ අදාළ නිලධාරීන් යොමු වෙන්න ඕනේ. මොකද ඒගොල්ලෝ බලන්න ඕනේ ඒ අයටත් දුවා දරුවන් ඉන්නවා. අනිවාර්යයෙන්. එතකොට ඒ දුවා දරුවන්ටත් හොඳ ගති ගුණ සාර ධර්ම ගුණ ධර්ම ආචාර ධර්ම ලැබෙන්න ඕනේනේ. ඉතින් ඒගොල්ලොන්ටත් මේක ක්‍රියාත්මක කරොත් ඒගොල්ලෝ බලන්න ඕනේ අනේ අපේ ළමයින්ටත් හොඳ ශිෂ්ටාචාර සම්පන්න ළමෙක් ඉන්න පුළුවන්. ඉන්න පුළුවන් සමාජයේ ගොඩක් අපරාධ ගොඩක් දේවල් හොඳ දේවල් කරන ළමෙක් අපටත් ඉන්න පුළුවන් කියලා හිතලා ඒවට ප්‍රායෝගිකව ක්‍රියාත්මක කරන. එහෙම ක්‍රියාත්මක වෙන්නේ නැත්නම් ඉතින් ඒගොල්ලොත් මම හිතන්නේ ඒ ළමයි අපේ ඒගොල්ලෝගේ ළමයින්ටත් එච්චර මම හිතන්නේ උත්සාහයක් නැතුව ඇති. ඉතින් හොඳ පැත්තට හරි මම දකින්නේ එහෙමයි. ඉතින් ඉගෙනීම විතරක් නෙමේ ජීවිතේ යහපත් ආකල්ප ගුණාංග තියෙන්න ඕනේ කියන එක කුශල් ගුණසේකර මහත්මයා හැම වෙලේම කියන දෙයක්. අපේ මධ්‍යස්ථාන අපේ සියලුම දේ ආශ්‍රිතව ක්‍රියාත්මක වෙන්නේ මේ හොඳ ගුණාංග හොඳ ආකල්ප යහපත් පුද්ගලයෝ නිර්මාණය කරන්නට අවශ්‍ය කරන සාධක. ඉතින් මේ විදිහට ඔයාලා එකතු වෙලා ඉන්නේ what the classroom didn't teach segment එකත් එක්ක. You are joined now what the classroom didn't teach segment. So let's go to the second cards. Sir, you have to state even if no one knows of our bad action, the conscience has a way of bringing it to our notice from time to time. What do you try to say? So again, I will repeat the quote I have constructed. Even if no one knows of our bad actions, the conscience has a way of bringing it to our notice from time to time. So what that means is that, sometimes we can do things secretively. Only we know what we are doing. It can be good or bad. Especially if it's bad, you know that you've done something bad, something unwholesome, something not very nice. So what happens is that your conscience will remind you from time to time. Even if outsiders don't know of that action, you can actually be reminded by your own conscience. When you are alone or when you go to sleep or, when something of that nature has happened somewhere, then you get to know that is also reminded again and again. So that can get you into a very unsatisfactory nature. So I personally feel that, even the good you do, your conscience has a way to remind, this is what I've done. But I think the bad that you do, what others don't know, can be reminded more, in a way that is, not so good for you to feel. I mean, if it's something good, then you can rejoice over and over again. So you have to be pretty careful when you do something not so good, unwholesome, not so nice. You might think that the people do not know of it. Yes, they may not never know,
But there are two things. One is your conscience knows. Otherwise, the other aspect of it is that the karmically you inherit, that bad action, and it will bear fruit at the time when it has to be, probably, emerging, which will make you, face those consequences. So I think, especially if you do something bad or again unwholesome or not the best, not very nice, then your conscience has a way of reminding it that you did it. But the good thing is, you might make a mistake, you might be able to correct it as well, so that you don't do it again, or you keep eliminating step by step that bad habit, so that's also in a way to enrich your quality of life. ඉතින් මේ විදිහට ඔයාලා එකතු වෙලා ඉන්නේ වර්ධ ක්ලාස්රූම් ටෙක්නික් සෙග්මන්ට් එකත් එක්ක අපි සෝදානම් පන්ති කාමරේ උගන්වපු නැති දේවල් වලින් අද දවසේදී අපේ දෙවන කියමනට පියමනින්නට කුෂල් ගුණසේකර මහත්මයා මෙන්න මෙහෙම සඳහනක් කරලා තියෙනවා. අපි බලමු ඇයි මෙහෙම සඳහනක් කළේ කියන එක. එතුමා කියලා තියෙනවා අපගේ නරක ක්‍රියාවන් ගැන කිසිවෙකු නොදැන සිටියත් අපගේ හෘද සාක්ෂියට ඒවා වරින් වර අපගේ අවධානයට යොමු කරවීමේ හැකියාවක් තියෙනවා. මේක නම් නිතින්ම සත්‍යයක්. ඇයි ඔබතුමා මේ සඳහන් කළේ? ඔව් ඉතින් අපිට ඇත්තටම මේ කියන්නේ අපි රහසින්වත් පව් කරන්න පව් නොකළ ඉන්නේ බුදුරජාණන් වහන්සේ විතරයි, රහතුන් වහන්සේලා විතරයිනේ. නමුත් අපි පුළුවන් රහසින් හරි පව් කරන්න පුළුවන්. ඉතින් අපි හිතනවා සමහරලාවට කවුරුවත් දකින්නේ නැහැ කියලා. හැබැයි අපේ හෘද සාක්ෂිය නිතරම අපිට ඒ ගැන නිරන්තරයෙන් මතක් කරන දීමක් සමහරලාවට සිද්ධ වෙනවා. නින්දට ගියත් සමහර වෙලාවට තනියම හුදකලාවේ ඉන්නකොටත් ඒවා මතක් කරලා දෙන්න පුළුවන්. ඉතින් හැබැයි එහෙම වුණාට අපිට පුළුවන් නැවත නැවත ඒ ගැන සිහිපත් කරලා හෝ අවබෝධ කරලා අධ්‍යයනය කරලා ඒවා අපි නිර්දේශ කරගන්නත් පුළුවන් වෙන්න පුළුවන්. ඉතින් ඔව් ඉතින් ටික ටික අපිට පියවරෙන් පියවරට ඒවා වෙන වෙන ක්‍රම සහ විදි වලින් අපි හොඳ පැත්තට ඒවා නොකරන්න හොඳ පැත්තට අපි හදා ගන්නත් පුළුවන්. ඉතින් සමහර වෙලාවට අර වැටෙන එකක් නැගිටින එක තව එකක්. ඉතින් ඒ වගේ අපිට වැරද්දක් කළා අපි කාටවත් කියන්න කැමති නැත්තම් අපි දැනගන්න ඕනේ අපි මෙතනින් ගැලවෙන්නේ කොහොමද කියලා. මොකද හෘද සාක්ෂිය පෙන්ලා දෙනවා මෙයා වැරදි කළා මේ විදිහට දෙයක් කරා. ඒ වගේම තමයි හොඳත්. ඉතින් හොඳ ඉතින් හොඳ ප්‍රශ්නයක් නැහැනේ අපිට හෘද සාක්ෂිය පෙන්ලා දෙන්න තරමට අපි මේ හොඳ ක්‍රියාව ප්‍රායෝගිකවම කරගෙන යන්න අපිට ඒ කියන්නේ හොඳ දේ තවත් හොඳට කරන්නත් නරක දේ ඉවත් කරන්නත් අපිට අපේ හෘද සාක්ෂිය නිතරම පෙන්වලා දෙනවා. ඉතින් ඒක නිසා අපිට එක පැත්තකින් වාසියක් වෙනවා. හරි ගමනක් යන්න ඕන නම්, හරි මාර්ගෝපදේශකත්වයක් ලබන්න ඕන නම් අපිට පුළුවන් ඒ වගේ නිදහස් වෙන්න. අනිවාර්යෙන් ඔන්න හරි ගමනක් යන්න ඕනේ නම්, හරි මාර්ගෝපදේශත්වයක් ලබන්න අවශ්‍ය නම් ඔන්න පුළුවන් ඔයාගේ හෘද සාක්ෂියෙන් ඔයා නිවැරදි පුද්ගලෙක් වෙන්න, වැරදි දේවල් වල නිදහසට බලන්න. තමන්ගේ ජීවිතයට ඉස්සරහට යද්දි මේව ගොඩාක් ප්‍රයෝජනවත් වෙයි. තමන්ට මේ වගේ දෙයක් වෙන අවස්ථාවකදී මේ වගේ වදනක් මතක් කරගන්න පුළුවන් නම් ඒ වැරදි වලින් මිදීමේ ප්‍රවණතාවයක් ඔන්න ඔයාටත් ලබා ගන්න පුළුවන්. හරි. I'm ready to go to the last question, last quotes today's program. So, just like an umbrella that protect us from the rain, so does goodness for life of beauty. Yeah. What is that? So just like an umbrella that protects us from the rain, so does goodness for life of beauty. I think what that means and what I meant is, we try to protect us getting, drenched or soaked or wet from the rain, let's say, and we hold an umbrella and we don't get affected. So like that, the more good you do, the more nice things that you let's say you say nice things, right? Think of good thoughts, and do good for others.
and they will protect you, like how the umbrella protects you from being, or not to get wet, not to have, rain penetrate through the umbrella to soak you. So I think the more good you do, it has happened to me. I know that for by first-hand experience, it's like a insurance cover. The more you invest in goodness, it's that very action that never fails you. So that is what I meant. How the umbrella protects you is the same way how goodness will add beauty to your life. That's what it is. The beauty must come within. So you have to perform those good deeds, compassion, kindness, caring and sharing, being grateful, humble, gratitude, forgiveness. I mean, all those good things that you do will protect and make your life of real, beauty that radiates. So just the same way that the umbrella will protect, you being, get embroiled with the rain. So I mean, the more you do good, the better it becomes. So for your life, and it's the same way how the umbrella helps you to prevent the rain filtering into your body. හරි සුදානම දවසේදී වර්ධ ක්ලාස්රූම් රීඩින් ටීචර් සෙග්මන්ට් එකේ අවසාන කුෂල් ගුණසේකර මහත්මයා විසින් මේ සංකල්පයට හඳුන්වා දුන් වදනක් විදිය වදනකට පිවිසෙන්නට එදුමන් කියලා තියෙනවා මෙන්න මෙහෙම කතාවක්. අපිට වැස්සට අනිවාර්යෙන් මොන කරන දේ මොකද්ද කියු සැනින් අපිට මතක් වෙනවා අපිට වැස්සට ඕන කුඩයක්. ඉතින් එතුමා කියලා තියෙනවා කුඩයක් අපිව වැස්සෙන් ආරක්ෂා කරන්නාseම සුන්දර ජීවිතයකට මොකද්ද ඕන? යහපත්කම වැදගත් වෙයි කියලා. ඒකත් මං කියනවා හරියටම හරි කියලා අපි එතුමගෙන් අහමු ඇයි එහෙම කිව්වේ කියලා. ඔව් මම හිතන්නේ නිතරම හොඳ දේ කියනකොට හොඳ දේ සිතනකොට හොඳ දේ කරනකොට මම හිතන්නේ අපේ ජීවිතය ඒ අපේ ජීවිතේ රැකවරණයටත් සුන්දරත්වයටත් ඒක බලපානවා. ඉතින් ඒ වගේම තමයි ඉතින් කුඩයකින් අපිට ආරක්ෂා වෙන්න පුළුවන් නම් වහිනකොට තෙමෙන්නේ නැතුව ඉන්න. ඒ වගේම තමයි ඉතින් අපි හොඳ දේ නිතරම ප්‍රායෝගිකව අපි කරන්න අපිට ඒක රක්ෂණය හා සමානව අපි රැක ගන්නවා කියලා මම හිතන්නේ. ඉතින් ඒක නිසා නිතරම අපි කරන යහපත් ක්‍රියාදාම වලින් අපිට අපිව රැක ගන්න අපිව සුන්දරත්වයට පත් කරන්න මේවා සාධක වෙනවා. ඉතින් ඒක නිසා මම හිතන විදිහට නැවතත් අපි හොඳ දේම කරන්න බලන්න ඕනේ. එතකොට අපේ ජීවිතේ අපිට විතරක් නෙවෙයි සමහර වෙලාවට අපිත් සමග එක්රාශිව ඉන්න එකට වැඩ කරන අයටත් ඒ යහපත් ගුණාංග එකතු වී ආශිර්වාදයක් වෙනවා. එතකොට හරියටම ඉතින් කුඩෙන් අපි තෙමෙන විදිය කොහොම රැක ගන්නවා වගේ ඒ වගේම හොඳ යහපත් දේ කරනකොට සිතනකොට හිතනකොට මම හිතන්නේ අපිට අපේ ජීවිතය සුන්දරත්වය කරා ගෙන යන්න පුළුවන් හරි මාර්ගෝපදේශකත්වයකින්. ඉතින් ඒක නිසා ඉතින් අපි පුළුවන් තරම් යොමු වෙන්න ඕනේ අර උපමා කොටගෙන කුඩේ උපමා කොටගෙන නොතෙමී ඉන්න වගේ හොඳ දේවල් කරන්න අපිට අපේ ජීවිතය අලංකාර ලස්සන කරගන්න පුළුවන්. ඔව් නේ. ඉතින් මම ඔබතුමාගෙන් අහන්න කැමතියි මේ සංකල්ප නිර්මාණය කරද්දී ගොඩ වෙලාවට ඔබතුමා උපමේය භාවිතා කරලා තියෙන දැන් බලන්න එතුමන් මේක අපේ ජීවිතේට එකපාරටම කියන්නේ ගිහිල්ලා නැහැ සුන්දර ජීවිතයකට යහපත්කම ඕනේ එහෙම කියන්නේ ගිහිල්ලා නැහැ. එතුමා කියන්නේ වැස්සකට අනිවාර්යෙන් ගොඩයක් ඕනේ. ඒ වගේ ජීවිතයක සුන්දර කරගන්න යහපත්කම ඕන.
ඇයි මේ උපමා උපමයත් එක්කලා මේ වැකි නිර්මාණය කරේ? එතකොට මිනිස්සු හිතනවා ඇත්තටම වැස්සට කුඩයක් අත්‍යවශ්‍යයි. ඒ වගේම ජීවිතේට මේ සුන්දරව ජීවත් වෙන්න නම් යහපත්කම අත්‍යවශ්‍යද? ඒ ප්‍රශ්නාර්ථය Tamanට යොමු වෙන ඔබතුමාගේ නිර්මාණය කරපු විදිය. කොහොමද මේ සංකල්පය මේ උපමාවක් අරගෙන මේක ලස්සනට නිර්මාණය කරන්න? මම හිතන්නේ ධර්මය ගැන හොයනකොට ධර්ම දේශනා වලට සිත යොමු කරද්දී ශ්‍රවණය කරද්දී අපිට මේ වගේ උපමාවන් ලැබිලා තියෙනවා. එතකොට අපි මේ ගැන සොයලා බලනවා. බුදුන් වහන්සේත් උපමා දීලානේ කතා කිව්වේ. ඒක තමයි ඉතින් බුදුන් වහන්සේ උගාක් උපමා වලින්ම තමයි උගාක් දේශනා කරේ. ඉතින් ඒ වගේ ඉතින් අපි මේවා මේ පරීක්ෂණ කරලා බලනවා, සෝදිසි කරලා බලනවා. ඉතින් ඒ වගේම අපි දකිනවනේ මේ වගේ දෙයක් කරොත් මේ වගේ හේතුඵල ධමයක් වෙනවා කියලා. ඔව් මේවා සියලුම ධර්මතාවයන්. ඉතින් එතකොට අපි අනිත් එක තමයි මේවා අපි ඉගෙන ගන්නත් දේවල් නේද? පන්ති කාමරේ ඉගෙන ගත්තේ නැති වුණාට ඒක මම කිව්වේ. පන්ති කාමරේ ඉගෙන ගත්තේ නැති දේවල්. ඉතින් මේවා අර ජීවිතයත් එක්ක අපි යන ගමනේදී දැකපු දේවල් වෙන්න පුළුවන්. සමහර වෙලාවට අහපු දේවල් වෙන්න පුළුවන්. හැබැයි ඒවා ඒ නිර්මාණශීලීව සකස් කර ගැනීම උපමාවක් හැටියට මේක මම හිතන්නේ ඉංග්‍රීසි භාෂාවටත් එයින් පරිවර්තනය කරලා සිංහල භාෂාවටත් එක විදියට යන්න මම නිතරම හදන්නේ උපමා වලින්ම ඒ පන්ති කාමරවල උගන්වපු නැති දේවල් නිතරම විස්තරාත්මකව කියලා දෙන්න. මොකද අපිටත් පොඩි කාලේ මේ වගේ සමහරලාට ස්වාමින් වහන්සේලා කියන දේවල් අපි නිරන්තරයෙන්ම අහගෙන ඉඳලා අපි ඒවට අවධානයක් යොමු නොකර හැබැයි එක කාලයක් එනවා මේවා ගැන මේවා ඉස්මතු වෙනවා. ඉස්මතු වුණාම අපි ඒ ගැන හොයලා බලලා අපි බලනවා කොහොමද අපි මේ උපමාවකින් අන්න බේරගන්නේ කොහොමද කියලා. ඉතින් එතකොට තමයි මට කොහොමදත් ඉතින් මම පන්ති කාමරයේ උගන්වපු නැති දේවල් තමයි මම හොයාගෙන ගියේ මගේ ජීවිතේ. ඉතින් මට වුණේ ජීවිතය සමත් වෙන්න. විභාග සමත් වෙලා ජීවිත අසමත් වෙලා වැඩක් නැහනේ. ඒක නිසා මේවා මම හිතන්නේ අදාළ වෙනවා අපේ ජීවිතය හරි පැත්තකට හදාගෙන කළමනාකාරත්වය කරගෙන ඒ කියන්නේ පැහැදිලිවම මේවා ගැන සිතලා හොයලා මේවා ප්‍රායෝගිකවම ක්‍රියා කරන්න ඕනේ. ඒ කියන්නේ අහන එකක් කරන එක තව එකක්. ගොඩක් අය අහනවා විතරයි කරන්නේ නැහනේ. ඔව් එහෙම තමයි සාමාන්‍යයෙන් ඉතින් ගොඩක් මම නම් හිතන්නේ නිතරම අර මම හිතන්නේ තව කියමනක් තියෙනවා අර සමහර කට්ටිය වෙන දේ බලන් ඉන්නවා. සමහර කට්ටිය කරලා පෙන්නනවා. සමහර කට්ටිය නොකර ඉන්නවා. ඒ වගේ ඉතින් ඒක අපි මම හිතන්නේ කරුණාව කියන එක නිතරම වර්ධනය වෙන දෙයක්. ඉතින් කරන්න හොඳ දේවල් ඒවට විශ්වේනුත් එකතු වෙනවා එක එක පැති වලින්. ඉතින් අපිට තව තවත් ඉදිරියට යන්න අපිට ආලෝකයක් ලැබෙනවා කියලා තමයි ආලෝකයේ අපිට අඳුරෙන් ආලෝකයට යන්න අපිට පුළුවන් වෙනවා. අඳුරෙන් ආලෝකයට ඔන්න මුළු මහත් ප්‍රජාවම අරගෙන යන්න දරන ප්‍රයත්නයක තවත් එක් අපූර්ව සංකල්පයක් තමයි මේ පන්ති කාමරයේ උගන්වපු නැති දේවල් වලින් ඔයාලට කියන්නේ. බලන්න ජීවිතයේ පන්ති කාමරයේ උගන්වපු නැති දේවල් විතරක් නෙමෙයි මුළු මහත් ජීවිත කාලය පුරාවටම ඔබ දැනගත යුතු දේවල් මේ සංකල්පවල තියෙනවා. මේ දවස ගානේ අපි සෙනසුරාදාට මේ සංකල්ප වලින් 3ක් බැගින් අරගෙන කතා කරනවා කාල වේලාවත් එක්ක කතා කරත් බලන්න මේ හැමදාම අපි කියන සංකල්ප 3 එකතු කරොත් දැන් විද්‍යාව කොච්චර දේවල් ඉගෙනගෙන නැද්ද? පෙබරවාරි 4 තමයි අපි මේ වැඩසටහන පටන් ගත්තේ. පෙබරවාරි 4 ඉඳලා මම හිතන්නේ නොවැළැක්විය හැකි හේතුවක් මත මේ මැදිරියට එතුමාට එන්න බැරි වුණොත් අඩුම ගානේ දිවා ආහාරයවත් ගැන හිතන්න නැතුව එතුමා මේ මැදිරියට ඇවිල්ලා මේ වැඩසටහන කරනවා. එතුමන්ට ඇති ප්‍රතිලාභයක් වෙනුවෙන් නෙමෙයි ඔබ සියලු දෙනා වෙනුවෙන්. ඉතින් ඒ කරන කාර්යය මම හිතනවා අපි ලොකු ධර්ම දානයක් මුළු මහත් සමාජයටම කරනවා කියලා මේ කාර්යය තුලින් ඒ නිසාමයි good news radio අපි වෙනත් රේඩියෝ නාලිකාවලින් සුවිශේෂී වෙන්නේ. අවසන් වශයෙන් එතුමන්ගෙන් මම දැනගන්න කැමතියි
එතුමන් නිර්මාණය කරපු සංකල්පයන් මේ සීනිගම මධ්‍යස්ථානය වගේම මුළු මහත් ලංකාව පුරාම මේ වෙද්දි තියෙනවා. ඒ අතර එතුමා ලස්සන සංකල්පයන් නිර්මාණය කළා තියෙනවා. සාර්ථක මිනිසුන් ළඟ තිබිය යුතු ගුණාංග. ඔයත් සාර්ථක මිනිසෙක් වෙන්න කැමති නම් ඔයාගාව තිබිය යුතු ගුණාංග මොනවද කියලා දැනගන්න කැමතිද? මම එතුමන්ගෙන් අහන්න කැමතියි. මොනවද සාර්ථක මිනිසෙක් ගාව තිබිය යුතු ගුණාංග? ඔව් මම හිතන්නේ ප්‍රාථමිකව ගත්තොත් අවිහිංසාව. එතකොට පරිත්‍යාගශීලීභාවය මට මතක් වෙනවා. එතකොට සංවරය, විනයගරුක බව. එතකොට සත්‍යවාදී භාවය. එතකොට සිහි බුද්ධි කල්පනාව. ඒක තමයි පස්පවෙන් වැළකෙන විදිය. මම හිතන්නේ හුඟක්ම අවශ්‍යම දෙකක් අපේ ලාංකිකයන්ගෙන් මම දකින්නේ නැත්තේ සාර්ථක මිනිසුන් හැටියට අගය කරන්න ප්‍රශංසා කරන්න. අනිවාර්යයෙන්. ඔව් මොකද අපි අපිට ඊර්ෂ්‍යා කරගන්නේ නැහනේ. කාටවත් නෑ අපි අපිට ඊර්ෂ්‍යා කරගන්න අනිත් අයට කරනවා. අපි අනිත් අයට ඊර්ෂ්‍යා කරනවා. එතකොට නිකන් හිතන්න ඕනේ එහෙම කරනකොට මම ඇයි මට ඊර්ෂ්‍යා කරගන්නේ නැත්තේ කියලා. ඉතින් ඒක නිසා මම හිතන්නේ එහෙම අපි හිතලා අපි යථාර්ථය දකින්න ඕනේ. තණ්හාව හැම දෙනෙට ආසාවල් තියෙනවා. ඒ වුණාට ඒවා සමහර ලාවට සීමා කරගන්නත් අපි දන ගන්නවා. ඒක ටිකින් ටික හරි පියවරෙන් පියවර හරි ඒවා අඩු කරගෙන එන්න. එහෙමත් අපිට මේ තියෙන්න ඕනේ කියලා තමයි මගේ තියෙන එකම බලාපොරොත්තුව. ඉතින් අපි පෘතුජන අය අපෙන් වැරදෙනවා. නමුත් අපි වැරදුනාම ඒවා හදාගෙන එහෙමත් යන්න පුළුවන් ඉස්සරහට. ඉතින් සමාව දෙන එක තව එකක්. කළගුණ සලකන තව එකක්. එතකොට නියතමානී වීම අතිවිශිෂ්ටයි. වෙනස් වෙන බව පිළිගන්න ඕනේ. වෙනස් වෙනවා. හැම දෙයක්ම වෙනස් වෙනවා. ඉතින් එතකොට අපිට අපි කියමුකෝ අපි මරණ ගෙදරක ගියා කියලා. මේ වගේ මිදී කියලා අපි හිතන්නේ නැහැ. ඉතින් අපි අර සෝදශීලීව අනිත් අයට ශෝකය පළ කරලා අපි එනවා. ඉතින් ඒ ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඒ උනාට කවදාකවත් අපිත් ඔතන ඉන්නවා කියන එක මගේ වාරයේ වෙන්න පුළුවන් කියලා හිතන්නේ නැහැ. ඉතින් අනිත් එක සැලසුම් සහගතයි. සංවිධානාත්මක භාවය. එතකොට පිළිවෙලකට පිරිසිදුව ප්‍රමිතියකට විනයානුකූල භාවයෙන් ඉතින් ඒවා වැඩලයිස්තුවක් ඇති කරගෙන ඉතින් ඒවා කරගෙන යන නිරතුරුවම ඉගෙනගෙන ඒ කියන්නේ අවස්ථානුකූලව වැඩ කරලා ඒ කියන්නේ යන්නම ඕනේ. ඉතින් දිනපතා කියවන්නත් ඕනේ, නව අදහස් ඇති කරගන්නත් ඕනේ. ඉතින් ඒ වගේ ගොඩක් දේවල් කරගන්න ඕනේ. ඉතින් එතකොට තමයි අපිට සාර්ථකත්වයක් ලබන්න. හැබැයි මේ මෙතනින් විනයානුකූල භාවය, නියතමානිකම, එතකොට අර මමත්වේ නැති කිරීම. ඒක තමයි තියෙන්නම ඕනේ. මමත්වේ නැති කර ගැනීම. අර මම තමයි මෑන් කියලා කියන්නේ. ගොඩක් අය හිතාගෙන ඉන්නවා. එහෙම තමයි. ඉතින් අර මමත්වේ නැති කරගෙන සරල විදියට නිහතමානීව ඒ කියන්නේ තනතුර අනතුරක් කරගන්න හොඳ නැහැ. තනතුර අනතුරක් කවද මම මෙතුමාගෙන් ඉගෙන ගන්න දේවල් වචන වලින් ඉගෙන ගන්න. කොච්චර මම සිංහල කතා කරනවා කිව්වත් හරි හරඹ කරන්නේ සිංහලෙන් ඔබතුමා. තනතුර අනතුරක්. මට ඇත්තටම සිංහල හරියටම ඔබතුමිය වගේ කතා කරගන්න බෑ. මට ඇත්තටම ඉංග්‍රීසි භාෂාව තමයි මට සාමාන්‍යයෙන් පුරුදු. හැබැයි ඒ වුණත් මම ඉතින් නිතරම ඇත්තටම ධර්මයක් ශ්‍රවණය කරන කෙනෙක්. ඉතින් මට ඒ පැත්තෙනුත් නියතමානීව කියන්න පුළුවන් ගොඩාක් දේවල් ස්වාමීන් වහන්සේලාගෙන් ඉගෙන ගන්න මට ලැබුණා. ඉතින් මම දන්නවා මම ප්‍රායෝගිකව දන්නවා තනතුරු කරගත්ත කට්ටිය ගොඩාක් ඉන්නවා. ඉතින් ඒක නිසා මේ අනිත් එක අන්තික වැරද්දක් වුණා මේක පිළිගන්න පුළුවන් වෙනවා. අනිවාර්යයෙන්. ඒකත් නියතමානීකමනේ. වැරද්ද පිළිගන්න එක. ඉතින් අනිත් එක පුළුවන් තරම් සතුටින් සැනසීමෙන් ජීවත් වෙන්න අපේ සාර ධර්ම, ගුණ ධර්ම සහ ආචාර ධර්ම හදාගත යුතුමයි. මම නිතරම කියන එකක් තමයි අධ්‍යාපනය අති විශිෂ්ටයි. ඒකේ කිසිම සැකයක් නැහැ. නමුත් අධ්‍යාපනය විතරක් ලබා ගත්තම අපිට පුළුවන් පෝසත් වෙන්න පුළුවන්. මම ඉස්සෙල්ලත් කිව්වා සම්පත් ලබන්න පුළුවන්. එතකොට දැනුම ලබා ගන්න පුළුවන්. උසස් නිලතල වලට යන්න පුළුවන්. හැබැයි අන්තිමට සතුට නැත්තම්, සැනසීමක් නැත්තම් මොකක්ද ඒ ජීවිතේ? අපි අකාරුණික නම් අපි කියන්නේ ආත්මාර්ථකාමී නම් හරිද? අර නෙක්ඛම්ම පාරමිතාවේ තියෙන්නේ මම පරාර්ථයෙන් යුක්ත
නිර්වුල් මනසක් ඇති අර්ථවත් දේ පරිත්‍යාග කරන හැම දෙනාගේම දියුණුව දැකීමට කැමති වූෙක් වෙමි. අන්න ඒ වගේ අපි අපේ ජීවිතය හදාගන්න. ඒක තමයි සාර්ථක මිනිසුන්ගේ තියෙන ගුණාංග. ඉතින් අපි නිතරම සෝදිස කරන්න ඕනේ හොඳ දේ කරා නම් තවත් හොඳට කරන්න ඕනේ. අනිවාර්යයෙන්. වැරදි දෙයක් අපෙන් වුණා නම් ඒ වැරද්ද හැම ටික ටික අඩු කරගන්න පුළුවන් වෙනවා. ඉතින් එහෙම තමයි අපි ඇත්තටම එහෙම කරලා ගුණෙන් ලැබෙන ජය ඉමහත් සතුටකි. ඒ තමයි ගුණ ජය සතුට පදනමේ තේමාව. බලන්නකෝ එතුමා මං හිතන්නේ ඝන පිහිටුවල මේව නිර්මාණය කරගෙනද මන්ද දැන් අපි ආයතන නම් වුණත් බලන්න ගුණ ජය සතුට පදනම. කියන් ගියොත් ටිකක් දිග වැඩි කියලා හිතුණාට ඒ පිහිටීමේ වචනවල හරඹය එතකොට ගුණෙන් ලැබෙන ජය ඉමහත් සතුට. කිසිම ආයතනයක මේ වගේ තේමා පාඩයක් තියනවද? මම දන්නේ මම මේ ළඟදී ස්වාමීන් වහන්සේලා කීප නමක් මගෙන් පෞද්ගලිකව මාත් එක්ක කතා කරලා ඇහුවා මහත්තයා කොහොමද මේ නම නාගත්තේ මේ සකස් කරේ කොහොමද කියලා. නම ඔව් එතකොට මං ගෝ අනේ ආම්දුරනේ මමත් දන්නේ නැහැ මේ මොන මහාචාර්යතුමාද පුතුමාට කිව්වේ මේක කරන්න කියලා. මම කිව්වේ නිකන්ද? ඔව් මං ගෝ අනේ මම නම් මේ බොහොම අමාරුවෙන් තමයි අධ්‍යාපන පුතු සාධක වෙලා සමත් උනේ. නමුත් මට හිතුණා සොයනස මගේ තියෙන ජීවිතය අත්දැකීම අනුව ගුණෙන් ලැබෙන ජය තමයි මහත් සතුටක් ලබන්න පුළුවන් කියලා. ඉතින් ඒක නිසා මම මෙහෙම කරා මහත්තයා මේක පුදුම නමක්. හරිම සතුටුයි. හරිම වචන තුන ලස්සනට ගැලපෙනවා. ඉතින් අර්ථයත් හරි අලංකාරයි සුන්දරයි. ඉතින් කියලා ආශිර්වාද කරා. ඉතින් හොඳයි බොහොම. එකනේ මම ඒක ඝන පිහිටවල දාපු නමක් ආයතනයක් අද වෙදී ලංකාවේ මධ්‍යස්ථාන 18ක් අභිමානයෙන් යුතුව තවත් අන්තිම මධ්‍යස්ථානයේ මම කියන්න සතුටුයි. අපි පොළොන්නරුවේ ජයන්තිපුර ගම්මානයට ගිහිල්ලා ඩවුඩ් කියන මැතිතුමා මම හිතන්නේ මට ඇත්තටම හරිම අතිවිශිෂ්ට තනත්තෙක් චරිතයක්. එතුමා අසබජාන් රටෙන් ලංකාවට ඇවිල්ලා ලංකාව ගැන හොඳට පෙන්නලා දීලා හුඟක් සංචාරක පැත්තෙන් රටට දියුණුවක් වීමට ප්‍රාර්ථනා කරන කෙනෙක්. ඉතින් එතුමා අපිත් එක්ක එකතු වෙලා එතුමාගේ තියෙන සම්බන්ධතාවය මත ඩොලර් 25000ක් අපිට හොයලා දුන්නා. ස්වාමීන් වහන්සේ නමක් අනිත් පැත්තෙන් ප්‍රදීප වංශ ස්වාමීන් වහන්සේ ආරණ්‍යගත පොළොන්නරුවෙත් ඉන්නවා, අයංගනේත් ඉන්නවා. ඉතින් ස්වාමීන් වහන්සේ මට කතා කරලා කිව්වා මහත්තයා මේ ගමට එන්න මම ඒක ඔක්කොම ටික ලෑස්ති කරලා දෙන්නම් කියලා. ඉතින් එතුමාත් ආව විවෘත කරන්න ජූලි මාසේ 30 වෙනිදා සුමාන 2කට විතර කලින්. ඇත්තටම හරිම සතුටකටපත් වුණා. මොකද මේ විෂයන් 9ක් විතර තියෙනවා. ක්‍රීඩාවෙන් පැත්තෙන් වොලිබෝල් අපි පටන් ගත්තා. අර අංගම්පුර කියලා තියෙන්නේ සටන් කලාව. ඒ සටන් කලාවත් ආරම්භ කරන්න ඕනේ කියලා දෙන්නෙක් ඇවිල්ලා දර්ශනය කරා. ඉතින් හරිම සතුටුයි. මම හිතන්නේ ඉගෙන ගන්න විෂයන් ටික බැලුවම කෙනෙක් සමහර වෙලාවට විෂයන් 3-4ක් ඉගෙන ගන්නවා. කියමුකෝ කෙනෙක් කෙනා මේ පරිගණක පැත්තෙන් ඉගෙන ගන්නවා. ඊට පස්සේ ඉංග්‍රීසි ඉගෙන ගන්නවා. ඊට පස්සේ දමිළ භාෂාව ඉගෙන ගන්නවා. ඊට පස්සේ ගණිතය ඉගෙන ගන්න පුළුවන්. ඊට පස්සේ සාර ධර්ම ගුණ ධර්ම අපේ ගුණලමා සමාජ සංකල්පය සහ ඒ වැඩපිළිවෙල. එතකොට අපේ තියෙනවා අර STEM education කියලා තියෙනවා. ඉතින් ඔය කෘෂිකර්ම පැත්තෙන් අපි ඒවත් උගන්වනවා. ඉතින් ගොඩාක් දේවල් එහෙම කරනවා. පරිපූර්ණ වෙලා තමයි එළියට යන්නේ. ඔව් ඉතින් අපිට ලබා දෙන්න පුළුවන් දෙයක් නැත්තම් අපි දැන් මධ්‍යස්ථාන 18න් 10000 ගානකට රට වටේ නොමිලේ උදව් කරනවා. ඒ ළමයි ඉදිරියට යනවා. ඉතින් අපි සතුටු වෙනවා. පුදුම සංකල්පයක් ඉතින් හිතා ගන්නවත් බෑ. හිතා ගන්නවත් බැරි සංකල්පයක්. මොකද මම මුලින්ම ඒ කියන්නේ ක්‍රියාත්මක වුණේ මගේ ගමයි මගේ ගම සීනි ගම ඊට පස්සේ අල්ලපු ගම් දෙකයි කොහොම හරි ගොඩ දානවා කියන අදිෂ්ඨානයෙන් ප්‍රයත්නෙන් තමයි මම මේක පටන් ගත්තේ. නමුත් සුනාමි ව්‍යසනයෙන් සුන්බුන් කරලා දැම්මා. නමුත් ඒ සුනාමි ව්‍යසනයෙන්ම තමයි අපිට නැගී සිටින්නත් පුළුවන් උනේ. ගම්මානත් එක්ක සම්පූර්ණයෙන් මේකට අර මේ එන්නත් කරා වගේ වැඩක් උනේ. දැන් ඔන්න මධ්‍යස්ථාන 18යි කිව්වට ළඟදින්ම තව දෙකක් එනවා. අහංගම ඒ වගේම ත්‍රිකුණාමලය මේ වෙද්දී මධ්‍යස්ථාන වලට අහංගම
ඊට පස්සේ මස්කෙලිය. ඊට පස්සේ අනුරාධපුර. එතකොට 20යි. ඒතර සීනගම විශිෂ්ට පුහුණු මධ්‍යස්ථානය සීනගම ක්‍රීඩා සංකීර්ණය ඇරෙන්න මධ්‍යස්ථාන 20ක් අපි 25 වෙනි සංවත්සරය සම්බරද්දී මධ්‍යස්ථාන 20ක් පරිපූර්ණ වෙලා කියලා අපි හරිම නිහතමානී ආඩම්බරෙන් තමයි කියන්නේ. මොකද මේ අපි ප්‍රතිලාභයක් ලබා ගන්න නෙමේ සමාජයට ප්‍රතිලාභයක් දෙන්නම විතරක් ක්‍රියාත්මක වෙන ආයතනයක් විදිහට. ඉතින් නිහතමානීව හැමදාමත් ගුණෙන් ලැබෙන ජයි මහත් සතුටකී පාඩිය පෙරදරි කරගෙන අපි යන ගමනට ඔයාලටත් එකතු වෙන්න පුළුවන්. යන්න අපේ වෙබ්සයිට් එකට unconditionalcompassion.org unconditionalcompassion.org කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා බලන්න අපි කරන සියලුම දේ වෙබ්සයිට් එකේ තියෙනවා. ඒ බලලා ඔයාලටත් පුළුවන් අපිත් එක්ක ස්වේච්ඡා සේවයෙන් ඒ වගේම ආධාර කරන්න අපිත් එක්ක එකතු වෙලා වැඩ කරන්න මේ ඕනම දෙයකට සම්බන්ධ වෙන්න පුළුවන්. එහෙනම් අද දවසට අපි වර්ධ ක්ලාස්රූම් ඩිඩන්ට් ටීච් සෙග්මන්ට් එකත් අවසන් කරලා good news radio එකත් අවසන් කරන්නට දැන් කාල වේලාව ඇවිත් තියෙනවා. ඉතින් බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා කුශීල් ගුණසේකර මහත්මයාට. කතරම් අද උදෑසන කාලේ ඉඳගෙන මම හිතන්නේ විනාඩි 5ක්වත් එතුමා නිකන් හිටියේ නැහැ. සෙන්ස්රාද කියන්නේ එහෙම නිකන් ඉන්න පුළුවන් දවසක් නෙමෙයි. සීනිගම සීලම දෙනාට එතුමා ප්‍රමුඛව ඉතින් උදෑසන අපේ ව්‍යාපාර කුසලතා වැඩසටහනට සහභාගී වුණා. ඒ වගේම අපේ මධ්‍යස්ථානයේ නරඹන්න ආපු ඒ කණ්ඩායම් එක්ක මධ්‍යස්ථානයේ වටේ සියලුම දේවල් නරඹන්න එතුමන් තමයි පැහැදිලි කර දෙන්නේ. සෙල්ලන්නේ අපේ මධ්‍යස්ථානයේ බලන්න ආවොත් පැයකමාරක් විතර බලන්න දේවල් මේකේ ඇතුලේ සීනිගම මධ්‍යස්ථානය ඇතුලේ විතරක් තියෙනවා. ගොඩක් අය ආමන්ත්‍රණය කරන්නේ මිනි කැම්පස් එකක් කියලා. ඉතින් මේ මිනි කැම්පස් එකත් බලන්න කාට හරි ඕන නම් බලලා එකතු වෙන්න ඕන නම් ආරාධනා කරන්න වෙන්නේ කියලා සීනිගම මධ්‍යස්ථානයේට. ඒ වගේම අපේ ප්‍රධාන කාර්යාලය කොළඹ තියෙනවා. ඉතින් අපේ page තියෙනවා මේ හැම දෙයකටම කියලා අපිව බලන්න කරන්න පුළුවන්. ඒ වගේම good news radio එකටත් සුභාරංචියක් අපි දෙනවා. දැනටමත් ඔයාලා දන්නවා අපේ අපිව අහන්න පුළුවන් app එකක් Play Store වලින් Android phones වලට දැන් ඔයාලට install කර ගන්න පුළුවන්. ළඟදීම අපි iStore එකටත් එනවා. iStore එකට ආවම ඔන්න iPhones පාවිච්චි කරන සියලුම දෙනාට පුළුවන් අපිව install කරගෙනම ටග් ගාලා ගිහින් අහලා එන්න. එහෙනම් කුශල් ගුණසේකර මහත්මයාට සමුදෙනවා. ලැබෙන සෙන්සුරාදා ඔබතුමන් බලාපොරොත්තු වෙන්න. ඔබතුමන්ටත් නිදුක් නිරෝගී තවත් ලොකු සමාජ මෙහෙවරක් කරන්න ශක්තිය ධෛර්ය වාසනාව ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. බොහොම පිං විශ්ව මම හිතන්නේ එන සුමානෙත් අපිට ඇමරිකාවෙන් දායකත්වයක් අනුග්‍රහයක් දෙන මහත්තයෙක් සපාන් කියලා එතුමාගේ දරුවන් දෙදෙනාත් නෝන මහත්මියත් සමග අපිට අපිව බලන්න එනවා. නම් මම හිතන්නේ හුඟා කාලයක් උදව් කරපු තව යුවලක් ඇමරිකාවේ පදිංචිය. ඉතින් විශේෂයෙන්ම අපේ පෙරපාසල ලයිරු පෙරපාසලට හුඟා උදව් කළා. මම හිතන්නේ මට බලාපොරොත්තුවක් තියෙනවා එතුමාවත් කැඳවන්න මේ යහපත් පුවත් good news radio එකට යහපත් පුවත් වලට කැඳවන්න මට බලාපොරොත්තු තියෙනවා. එතුමත් එක්කත් අද කතා කරගත්ත විදිහට සාකච්ඡාවක් කරන්න පුළුවන් කියලා ඉංග්‍රීසියෙන් මම හිතනවා. අනිවාර්යෙන් ඔබතුමා දැන් ඒකට ප්‍රවීණෙක් වෙලා ඉවරයි. හරියට ෆ්ලෝ එක කතා කරගෙන යනවා වෙනද වගේ නෙමෙයි. හරියම පොයින්ට් ඔෆ් කතා කරන මාරම ලස්සනයි. ඒක මොකද දැන් ඉගෙනගෙනටත් වඩා දැන් ඒක ඇඟට ඇවිල්ලා තියෙන්නේ. කොහොමදත් ඇඟේ තිබුණු දෙයක්. ඇඟේ තිබුණු දෙයක් නේ. හැබැයි ඉතින් අර විශ්මි වගේ සිංහල මට අර්ථකථනය කරන්න බෑ. නමුත් ඒ වුණාට මම හිතන්නේ මගේ යුතුයකමක් වෙනවා සපාන් සර්ව ගෙන්නලා එතුමාත් සමග සාකච්ඡාවක් කරන්න. මොකද එතුමාත් හදන්නේ එතුමාගේ දරුවන් දෙදෙනාත් එයා වගේම මේ ඒ පරිත්‍යාගශීලී මාර්ගයට ගන්න අනුන්ගේ දුක දැක උනෝන හදවතක් ඇතුව. ඉතින් ඒ නිසා අපි මම බලාපොරොත්තු වෙනවා එන සෙනසුරාදාත් මෙතන අපේ සාහිතික පත්‍ර බෙදා දීමේ වැඩසටහනක් තියෙනවා Learn for Life Lanka. ඉතින් එතුමාවත් පුළුවන් නම් ගන්න පුළුවන් වුණොත් අපි බලමු මොකද්ද කරන්න ඕනේ කියලා. right. හොඳයි සෙත් වේවා ආශිර්වාදය සම්මා සම්බුදු සරණයි. ඔබතුමාටත් සම්මා සම්බුදු සරණයි සෙත් වේවා ආශිර්වාද වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔන්න වර්ධ ක්ලාස්රූම් ඩිඩන්ට් ටීච් සෙග්මන්ට් එකකින් නික්මලා යන ගමන්ම වෙලාව මතක් කරන්නම්. වෙලාව පසරු 4:05 මිනිත්තු 57යි. තවත් විනාඩි 3ක් විතරයි තියෙන ඔයාලගෙන් සමුගෙන යන්න. කවිදුත් ඉන්න මොන දැන් සමුගෙන යන්නට. දුකයි කවිදු යන්න ඒත් යන්න වෙනව නේද? ඔව් ඉතින් අද දවස පුරාවටම බොහොමත් විශේෂ සිදුවීම් කිහිපයක්ම නිවුස් රේඩියෝ හරහා ඔබ ලබා ගත්තා. ඔබ සවන් දුන්නා. ඉතින් කාල වේලාව අවසන් වෙන්නයි හදන්නේ. එහෙනම් අපිට යන්න වෙලාවත් ඇවිත් තියෙන්නේ.
ඉතින් සුපුරුදු පරිදි ලබන සතියේ සෙනසුරාදා දිනම අපි මේ බලාපොරොත්තු වෙන සමුගන්නවා එහෙනම් යන්න කලින් මතක් කරනවා Foundation of Goodness Good News Radio ඔබ අහගෙන හිටියේ පුරා පැය 3ක කාලයක් ලබන සෙනසුරාදාත් හරියටම සවස් 2ට අපි එනවා ඔයාලගේ ගෙදරට සවස් 5 වෙනකන් ඔයාලත් එක්ක ඉන්න ගොඩාක් වැඩසටහනත් අරගෙන ඉතින් ප්‍රාර්ථනා කරනවා හැමෝටම සතියාන්තය ජයග්‍රාහී සුබ සතියාන්තයක් වෙන්න එළඹෙන නව සතියත් සුබම සුබ සතියක් බවට පත් වෙන දැන් ටිකක් සීත කාලගුණේ පටන් ගන්න ඉන්නේ කවිදු. ඉතින් හැමෝටම තමන් බලාපොරොත්තු වෙන විදිහේ සතුටු ජීවිතයක් ගත කරන්න මේ සතියේ අවස්ථාව ලැබෙන්න හැමෝම සතුටින් පරිස්සමෙන් ඉන්න. ඉතින් ආයෙ මතක් කරනවා අපි වහන්න ඕන යන්න අපේ වෙබ්සයිට් එකට unconditionalcompassion.org unconditionalcompassion.org කියන වෙබ්සයිට් එකට ගියාම Good News Radio අපි වහන්න පුළුවන් අපේ පරණ වැඩසටහන් පසුගිය සතිවල කරපු වැඩසටහන් Foundation of Goodness කියන YouTube channel එකේ අපේ පසුගිය වැඩසටහන් සියලුම දේ අපි පටිගත කරලා තියෙනවා. ඒ වගේම ඉදිරි සතිය තුල අපි වහන්න බලාපොරොත්තු වෙනවා නම් ඔන්න අපේ වෙබ්සයිට් එකකින් එන්නේ නැතුව Android phone use කරන අයට Android phone පාවිච්චි කරන අයට පුළුවන් යන්න Play Store එකට ගිහිල්ලා Good News Radio කියලා search කරන් අපේ app එක එනවා. ඒක install කරගන්න ඔයාගේ ෆෝන් එකට ජංගම දුරකථනයට install කරගෙන ලබන සතියේ ඉතින් ඔන්න අපි වහන්න පුළුවන්. හරිද? හරි. ඔන්න ඔක්කොම ටික කිව්වා කවිදුරත් බොහොම ස්තුතියි අද දවසේදීත් අපිත් එක්ක සම්බන්ධ වුණාට. ඉතින් කවිදු එක්ක මම විශ්මි එහෙනම් අපි යන්නයි සූදානම් වෙන්නේ. අවසන් වශයෙන් හැමෝටම කියන්නවා ගුණෙන් ලබන ජය හිමහත් සතුටකි හැමෝම සතුටින් පරිස්සමෙන් ඉන්න. එහෙනම් ගිහින් අපි එන්නම්. සුබ දවසක් හැමෝටම. අයබෝන්. සොඳුරු අතීතයේ නිමල පැතුම වී